2015 ජුනි මාස 28 වැනි දින රාත්‍රී 8ට නියමිතව තිබූ සච්චගවීසී වැඩසටහනට සිරි සමන්ත භද්‍ර ස්වාමින් වහන්සේට පැමිණීමට නොහැකි බව පැවසූ හේයින් ඥාන උදපාදි වැඩසටහනට අසන්නන් එවා තිබූ ලිපි රාශියකට පිළිතුරු ලබා දීම සඳහා සභාපතිතුමා බොහොම කාලයකට පසු එම ගුවන් කාලයට සහභාගී කරවා ගැනීමට අප වැඩසටහන් නිෂ්පාදනංශයට අවස්ථාව ලැබුණි. ඊට පසු ඉරු දින එනම් 2015 ජූලි 5 වැනි දින රාත්‍රී 8ට සච්චගවීසී වැඩසටහනට වැඩම කළ සමන්ත භද්‍ර ස්වාමින් වහන්සේ පසුගිය වැඩසටහනින් සභාපතිතුමා ලොකු බොරුවක් කළ බවට ප්‍රකාශ කර අභූත චෝදනාද නගමින් සභාපතිතුමා පැවසූ සත්‍ය කරුණු කාරණා විවේචනයට ලක් කරමින් එම ගුවන් කාලයෙන් වැඩි වේලාවක් ඒ සඳහා වෙන් කර ගන්නා ලදී. තුම කලේ ලොකු බොරුවක්නේ. ආපු ගමන් කිව්වා වැඩසටහන රෙකෝඩින් දාන්න එපා කියලා කිව්වා කියලා රෙකෝඩින් එක පැත්තකින් මේ පිළිබඳව වහන්සේ තමයි ලියාගෙන ආවේ. ඒක මතක තියාගන්න. හැබැයි කිසිම තැනක සභාපතිතුමා අපි හඳුන කිව්වේ නැහැ නේ. ඒක ඉතින් දැන් මේ වැඩසටහන ඊළඟ දවසකත් එතුමා කීප එක ආයි ඊළඟ දවසේ දැන් රෙකෝඩින් අපිට පුළුවන් ඒ පටිගත කරපු එක සභාපතිතුමා කිව්වද නැද්ද කියලා අපිට ඉදිරිපත් කරන්න පුළුවන් අපිටනේ. කිසි වෙලාවක සභාපතිතුමා කිව්වේ නැහැ අපි හඳුනේ වගේ කිව්වේ. සභාපතිතුමා කිව්වේ නැත්තම් මේ කතාවේ මමනේ බොරුකාරයා. බොරුකාරයාට බොරු කියන ඉඩ දීලා ඔය කටවහගෙන ඉන්න. එම නිසා සභාපතිතුමන්ගේ එම දේශනයේ සත්‍ය සහ අසත්‍ය බව අසන්නන් හොඳින් වටහාගෙන සමන්ත භද්‍ර ස්වාමින් වහන්සේ නගන එම චෝදනා සහ විවේචන කොතරම් සාධාරණදැයි ඔබම වටහා ගන්න. 2015 ජුනි 28 වැනි දින රාත්‍රී 8ට සභාපතිතුමන් සහභාගී වූ ඥානන් උදපාදි වැඩසටහන අපේ සුපුරුදු පරිදි වැඩසටහනක් ආරම්භ කිරීමේ බලාපොරොත්තුවෙන් තමයි අපි ඔබට ඔබේ ආලින්දයට අපි සම්ප්‍රාප්ත වන්නේ. අපි ඔබ හැමදෙනාම VIP රේඩියෝ නාලිකාව අසන්න සියලු දෙනා ඔබ ආදරයෙන් කෞරයෙන් පිළිගන්නවා. විශේෂයෙන්ම අද ඔබ බලාපොරොත්තුවෙන වැඩසටහන මා හිතන බොහොම අර්ථාන්විත වෙයි. විශේෂයෙන්ම අද අපේ වැඩසටහන තමයි මේ සච්චගවීසී වැඩසටහන තමයි මේ වෙලාවට අපි නියමිතව තිබෙන්නේ. නමුත් අපේ වැඩසටහන පිළිබඳව කතා කිරීමේදී සච්චගවීසී වැඩසටහන පිළිබඳව බොහෝ දෙනාගේ ප්‍රතිචාර යහපත් ප්‍රතිචාර ලැබෙනවා. එනිසා සච්චගවීසී වැඩසටහන අද මම හිතන අපි ආරම්භ කිරීම බලාපොරොත්තු තිබුණත් අපේ සරණ ගුණරත්න මහත්මයා පැහැදිලි කරයි අද මොකද මේ වෙනසක් සිදු වෙන්නේ කියලා මේ වැඩසටහනේ. වෙනස සාමාන්‍යයෙන් රාත්‍රී 8ට අපි මුණ ගැහෙන්නේ ගෞරවනීය සිරි සමන්ත භද්‍ර ස්වාමීන් වහන්සේ. අද උන්වහන්සේ මේ වැඩසටහනට සහභාගී නොවුනත් ඊළඟ සතියේදී නැවතත් උන්වහන්සේ සමග කෙරෙන ධර්ම සංවාදයට ඔබට එකතු වෙන්නට පිළිවන්කම ලැබෙනවා. ඒත් අපි දන්නවා ඔබ මේ දහම් කරුණු පිළිබඳව දැනගැනීමේ විවාද සහිතව තිබෙන කාරණා කිසියම් ආකාරයකට නිරවුල් කර ගැනීමේ අවශ්‍යතාවකින් පසුවන බව අප විශේෂයෙන්ම මේ හේතුව නිසාම අද වැඩසටහනට ආරාධනා කර නිදහස් චින්තනධාරී වෛද්‍ය ලේල්වල ජී ගොඩකන්ද මැතිතුමන්ට එතුමා මේ ස්ථාන සිටින අතරම තවත් මතක් කිරීමක් කරන්න ඕනේ. මොකද අපේ පූජ්‍යපාද අපේ සමන්ත භද්‍ර ස්වාමීන් වහන්සේ මතක් කළා උන්වහන්සේගේ වැඩසටහන නැවත විකාශනය කරන්න එපා කියලා මේ වැඩසටහන. මොකද උන්වහන්සේ සජීවි සම්බන්ධයෙන් නිසා එනිසා අපි තීරණය කළා මේ ඥාන උදපාදි වැඩසටහන අද ඔබ වෙත ගෙන එන්න. විශේෂම ලිපි රාශියක් මෙතනට ඇවිල්ලා තියෙනවා. මම හිතන සිය ගණනක් අපි තෝරාගෙන තියෙනවා මේ ලිපි සංඛ්‍යාව තුළ අපි උත්තර දෙන්න පුරා පැය දෙක කාලයක් තිස්සේ. මොකද අපි කාලයක් තිස්සේ මේ අතිතික රැඳිච්ච අපේ හිතවතුන් අසන්න මේ ඥාන උදපාදි වැඩසටහනත් සත්‍යගවිෂ වැඩසටහනත් සම්බන්ධ කරන ලිපි රාශියක් ඉවරලා තියෙනවා. එනිසා පිළිතුරු දෙන්න සූදානම් වෙලා තියෙනවා. මේ සෑම ලිපියකටම අපි විනිවිද භාවයෙන් අපේ වෛද්‍ය ලේලොජි ගොඩකන්ද මැතිතුමා අද සජීවීව මේ පිළිතුරු දෙන සූදානම් වෙන්නේ බොහොම කාලෙකින්. මම හිතනවා ඔබට බොහොම හොඳ අවස්ථාවක් ලැබෙයි 0.33 22 84 540ට කතා කරන්න සත්‍ය දැනගන්න. අපි අද ඔබට එක් වෙන්නේ ඒ සත්‍යගවීසී වැඩසටහන සම්බන්ධ වෙන අවස්ථාවේ ඥාන උදපාදි. හොඳයි ලිපි රාශියක් ඇවිල්ලා තියෙන නිසා අපි ප්‍රථමයෙන්ම සරණ ගුණරත්න මහත්මයා අපි කොහොමද ආරම්භ කරන්නේ මේ වැඩසටහන?
ආයුබෝවන් කියමු වෛද්‍ය ලේල්වලදී කුඩු කන්ද මැතමට. ආයුබෝවන්. අද අපි කතා කරන්නට යන්නේ ඇත්තටම ඔබතුමන් සඳහන් කළ කාරණා සම්බන්ධව අපේ ශ්‍රාවකයන්ට මතුවලා තිබෙන ගැටලු සහ ඔවුන් දක්වා ඇති අදහස් එක්ක ගෙයෙන සාකච්ඡාවක් හැටියටයි. මම මුලින්ම තෝරගන්නේ මේ රංජනී නාරංගොඩ මහත්මිය එවන ලිපිය හල්පේ මාවත කඳාන ඥාන උදපාදි වැඩසටහන පිළිබඳවයි. කියන්නේ මේ වැඩසටහනේදී ගොඩකන්ද මැතිතුමා පවසන ප්‍රධානතම කරුණ නැවත ඉපදීමක් නැති බව. මේක පෘථග්ජන හා මාර්ගඵලලාභී සෑම කෙනෙකුටම පොදුද? බුදුදහමේ අඩිතාලම ලෙස සැලකිය හැක්කෙ චතුරාර්ය සත්‍ය, පටිච්ච සමුප්පාදය, පුනරුත්පත්තිය වැනි කරුණුයයි මට හැඟේ. අපි මම පොඩ්ඩක් බාධා කරන්න සමා වෙන්න. අපි එතන ප්‍රශ්න ප්‍රශ්නේ කතා කරමු නේද? ඔක ඉවරලා දවතර අහනවනේ. පළවෙනි ප්‍රශ්නේ මොකද්ද? ඔව්. පළවෙනි ප්‍රශ්නේ මෙතන. සෝවාන් ඵලලාභීද සාමාන්‍ය පුද්ගලයෝද කොහොමද මහන්නේ? ඥාන උදපාදි වැඩසටහනේදී ගොඩකන්ද මැතිතුමා පවසන ප්‍රධානතම කරුණ නැවත ඉපදීමක් නැති බවයි. මේ පෘථග්ජන හා මාර්ගඵලලාභී සෑම කෙනෙකුටම පොදුද? මේක පෘථග්ජන සහ මාර්ගඵලලාභී කියලා වෙනසක් නැහැ. එහෙම වෙන් කරලා නැහැ. නැවත ඉපදීමක් නැත්තම් හැමෝටම නැවත ඉපදීමක් නැහැ. මේ නැවත ඉපදීමක් නැ කියන එක මේ ඔගේ අදහසක් නෙවෙයි. මම දේශනා කරන දෙයක් නෙවෙයි. මෙන්න මේක මතක තියාගන්න. අප්‍රමාදේන සම්පාදේත. අප්‍රමාදෝ මේ දැන් මේක දැනගත යුතුයි. ඒ නිසා මේ නැවත ඉපදීමක් ගැන සංකල්පනාව යෙදුවේ ඇයි කියන එක අපි දන්නවා. ප්‍රසිද්ධිය ඇයි මෙහෙම කරන්න කියලා. නැවත ඉපදීමක් ගැන නොකීවොත් පාඩු වෙන ආයතන කරනවක් තියෙනවා. ආයතන ගන්නවක් තියෙනවා. ඉතින් මේ නැවත ඉපදීම කියන එක දැන් මම මුලින් කියන්නම්. අපි බෞද්ධ දර්ශනයේ හදාරන අය නම් අපි බෞද්ධයෝ නම් මම නිතර කියන දෙයක් තමයි බුදුන් වහන්සේ දේශනා කළා තියෙනවා ධම්මපදේ අත්තු අත්තසනකතං කිංකරි සම්ති තාරකා. බුදුන් වහන්සේ කියනවා මේ තාරකා වලට කළ හැකි කුමක්ද? මේක ගැන අපිට කතා කරන්න පුළුවන් මිනිත්තුවක් හෝ දෙකයි. මේක තමයි සත්‍ය ධම. නමුත් මේ කේන්දරේ 12ට බෙදාගෙන රාශි ලග්න බෙදාගෙන මේ විශ්වයේ තියෙනකන් බොරු කිව්ව හැකිනේ. එතකොට කවුරු හරි කිව්වොත් කේන්දර බොරුද කියලා ඇහුවොත් මම මොකද කියන්නේ? කේන්දර බොරු නෙවෙයි. ඇත්ත කියන්නේ ලෝකෝටි දෙකමාරක් ඉන්නවා. දෙකටත් වැඩි පිටරටවලත් ඉන්නවා. ඔව්. නමුත් මම කියනවා කේන්දර බොරු කියලා. ඒක මගේ අදහසක්ද? මම මේ කතා කරන්නේ නිර්මල බුදුදහම. ඉතින් මම මේ කතා කරන්නේ නිර්මල බුදුදහම. මන්නේ මේක මතක තියාගන්න. නවතිපදීමක් නැහැ කියන සංකල්පනාවත් මේ කිංකරිසන්ති තාරකා කියන කතාවත් මෙන්න මේවා වගා කරගෙන මේ කොටු 12 ගණන දගෙන ගෙනියන්නේ කවුද? ව්‍යාපාරිකයෝ. ඒගොල්ලන්ට යැපෙන්න මේක එක වෘතින් දරනවනේ. රැකියාවක් කරනවා. දැන් අපි සබන් හදනවා, දන්තාලේ පාදනවා, විකුණනවා. ඒක තමයි අපේ. එතකොට අපි එතන කියනවා මේක ලස්සන වීමේ රහස වෙන්ඩෝල් වෙනුවෙන්. එතකොට නාලා පිරිසිදු වෙනවා. මොන හරි ගුණයක් ඒක ලැබෙනවා ප්‍රත්‍යක්ෂයි. සමහරු කියනවා අපිට දෙන්න මහත්ඵල මහානිසංස ලැබනාත්ම ඒවා ලබන්න. ඒක ප්‍රත්‍යක්ෂද? නෑ නෑ නෑ. පේන්නෙත් නෑ. අපිට හිතන්නත් බෑ. හිතන්න බෑ, දන්නෙත් නෑ. එතකොට බුදුන් වහන්සේ කියන අප්‍රමාදෝ මේ දැන් හිසගිනි ගත්තුකු එගිනි නිමනසේ. ඉතින් එහෙම කතාවක් මේ කතා කරන්නේ. මුලින් මේක දැනගෙන ඉන්න. දැන් මේ රංජිනී නාරංගොඩ මහත්මියගේ ලිපියත් එක්කනේ අපි ඉදිරියට යන්නේ. ඒක තමයි. නැවත ඉපදීම සනාථ කරන බුද්ධාමයේ සඳහන් කරුණු ගණනාවක් එතුමිය සඳහන් කරනවා. අන්න ඒකට මම විරුද්ධයි. නැවත ඉපදීමේ කරුණු ගණනාව බුදුදහමේ සඳහන් වෙනවා. සනාථ කරන බුදුදහමේ සඳහන් වෙන්න පුළුවන්. නමුත් නිර්මල බෞද්ධ දර්ශනයේ සඳහන් වෙන්නේ නැහැ. කියනවා මෙහෙම. කෙනෙකු මරණයට පත්වීමේදී ඇතිවන්නේ චුති චිත්තය බවත්, ඊළඟ ආත්ම භවයේදී ඇතිවන්නේ ප්‍රතිසන්දි චිත්තය බවත්. හොඳයි. ඒ අනුව කර්මානුරූපව සත්වයා උපදින බවත් කියවෙනවා. හොඳයි. දැන් සිත දැකලා තියෙනවද? නැහනේ. අඳුරනවද? දැන් සිතවත් දැකලා නැති අය චුති සිතක් ගැන කතා කරනවා. දැන් සිත දැකලා නැත්තම්
චුතිසිතක් සිතක් චුති වෙනවා කියලා චුතිසිත ගැන ලියන්නේ කොහොමද? මේකද බුද්ධාගම? චුතිසිත ගැන කවුද ලියුවේ, කවුද දැක්කේ? ඊට පස්සේ චුතිසිත ගිහිල්ලා ගන්ධබ්බෙක් වෙලා ඉඳලා ප්‍රතිසන්දි වෙනවා. ඒක කවුද දැක්කේ? ඒක දැක්කේ. එතකොට මේ පොත්වල නේ තියෙන්නේ. එතකොට බුදුන්ගේ දේශනාවේ කාලාම සූත්‍රය කියන්නේ මොකද්ද? මම කිව්වටවත් පිළිගන්න එපා. එතකොට අපිට ඥානයට, අපේ තර්ක ඥානයට දැනෙනවා දැන් මේ තියෙන සිතවත් කවුරුවත් දැකලා නැහැ. දකින්න බෑ. මේක කොහි තියෙනවද දන්නේ නැහැ. මේ දන්නේ නැති සිත චුති වුනහම ඒකට කියනවා චුතිසිතක් තියෙනවා. ඊළඟට ඒ චුතිසිත ගන්ධබ්බවදීක පවතිනවා. කවුද මේවා දකින්නේ? දකින කෙනෙක් නැහැ. දැක කෙනෙකුත් නැහැ. එතකොට මේ සමාජයේ ගත වෙලා තියෙන කොහොමද මේවා? ඒක තමයි මම මුලින් කිව්වේ. බුදුන් වහන්සේ කියනවා කිං කරිසන් දිතාරකා කියලා. නමුත් කේන්දර 12ක් ඇඳගෙන කොටු වලට බෙදාගෙන පලාපල කියනවා රාහු බලන් නැතුව ගමනක් යන්නේ නැහැ මේ සියලු දෙනාම. එතකොට ඒගොල්ලෝ ඇහුවොත් කේන්දර බොරුද කියලා මම මුලින් කිව්වනේ. ඒ වාගේ මේක මෙන්න මේ විදිහට හිතන්න. අපි කතා කරන්නේ නිවිලා. අපි කතා කරන්නේ නිවිලා. බෞද්ධ දර්ශනය අවශ්‍ය වෙන්නේ නිවෙන්න. ඇලෙන්න හෝ බැඳෙන්න හෝ නැවත නැවත ගමන් කරන්න නෙවෙයි. මේ මේ බැඳීමයි ඇලීමයි තමයි මේ ගමන ගෙනියනවා කියලා මේගොල්ලෝ හිතාගෙන. හැබැයි චුතිසිතක් දකින්න බෑ. දකින්නේ නැතු ලියන්න බෑනේ. එතකොට ඒක ප්‍රතිසන්දි වෙනවා. කවුද බලාගෙන හිටියේ? කවුද බලාගෙන හිටියේ? එහෙම ලියන්න බෑ. ඒ නිසා දැන් මේ සිත දැක්ක කෙනෙක් ඉන්නවා නම් කියන්න මට කොහොද තියෙන්නේ කියලා. මම අන්න කැමති දැන් ඔබතුමාගේ මේ සාකච්ඡාවේදී අප මේ වැඩසටහනේ ඔබතුමා මේ පිළිබඳව ගවේෂණය කරලා කොහොමද මේ සිත ගැන මේ අවබෝධය ලබා ගත්තේ? මේ Taman දකින් මේ සිත කොහොමද ලබා ගත්තේ මොන ආකාරයට? මම මේ සිත දැකලා නෙමෙයි දැනෙන දෙයක් කතා කරන්නේ. මට අවබෝධ වෙච්ච දෙයක් කතා කරන්නේ. Tamanට දැන් මෙහෙම ලිව්වහම දැන් මම කවදාවත් කේන්දර බලන්නේ නැහනේ. ඔගොල්ලෝ දන්නවා මම මේ කර්මාන්ත 10ක් හැදුවා කිසි දවසක කේන්දර බලලා හදලා නැහැ. එතකොට මම කේන්දර විශ්වාස කරන්නේ නැහැ. කොයිම මොහොතකවත් මම කිසිම වෙලාවක ග්‍රහ තාරකාවල බලයක් හෝ ඒගොල්ලන්ගේ බැල්මක් ඇල්මක් මට අවශ්‍ය නැහැ. දෙවියන්ගේ බැල්මක් අවශ්‍ය නැහැ. සියල්ලට සිත ප්‍රධානයි කියන බුදුන් වහන්සේගේ නිර්මල දර්ශනය තුළ මම ඉන්නවා. මේ ඉඳගෙන කතා කරන්නේ. එහෙම ඉන්න කෙනාට ඒ මිත්‍යා සිතුවිලි නැති කෙනාට බුද්ධිය පහළ වෙනවා. බියක් ඇති වෙන්නේ නැහැ. ඒකට කියන්නේ wisdom එක. ඒක ඉබේ පහළ වෙන දෙයක්. ඒකට කියන්නේ ඥානය පහළ වෙනවා. ඥානං උදපාදී මතක තියාගන්න. මිත්‍යාවෙන් ගැලිලා ඉන්න කිසි කෙනෙකුට ඥානය පහළ වෙන්නේ නැහැ. මේ කාරණාවේදී මා මේ තවමත් මා ඉන්නේ මේ රංජනී මහත්මියගේ ලිපියේ. කියනවා නචසෝ නච අඤ්ඤෝ උපදිනවා තමයි. උපදිනවා ඔහු නෙමෙයි, වෙනත් කෙනෙකුත් නෙමෙයි. මෙහෙම පැවැත්මක් තියෙනවා කියන කාරණාව නෙති. නචසෝ නච අඤ්ඤෝ වශයෙන් කියවෙන පරිදි නැවත ඉපදෙන්නේ තමාත් නොවේ, වෙන කෙනෙකුත් නොවේ. නැවත ඉපදෙන්නේ තමා නොවේ. ඉතින් මන් දෙය කියන්නේ හේතු මෙහෙමනේ. ඔව්. ඉතින් ආයි මොනවද අහන්නේ? හැබැයි වෙන කෙනෙකුත් නොවේ කියලා කියන්නේ. ඒක ඉතින් වැඩක් නැහැනේ. මම නොවේ නම් ඉතින් කතාව ඉවරයි. ආ කතා කරන්න දෙයක් නැහැ. ඉතින් එතුමිය කියනවා මම නොවේ. ඉතින් මම මේ කියන්නේ මොකක්ද? මම මේ කියන්නේ මම නැවත ඉපදින්නේ නැහැ. ඇයි? මට මොකටද ඉපදීමක්? කවුද මේවා දුන්නේ? මට මොකටද ඉපදීමක් කියන එක නෙමෙයිනේ. මට මොකටද ඉපදීමක් කියවට නැවත ඉපදීම පිළිබඳව යම් යම් විශ්වාසයන් තියෙනවා. ඒ අනුව නැවත ඉපදෙන්නට ඉඩක් තියෙනවායි කියලා මිනිස්සු හිතනවා. මොකද්ද කියන්නේ? එතුමිය මොකද්ද කිව්වේ? නචසෝ නචාඤ්ඤෝ. නචසෝ කියන්නේ මොකද්ද? තමා නොවේ ඉපදෙන්නේ. මම නෙවෙයි නම් කලබල වෙන්න එපා. මම වැඩි විස්තර කතා කරන්න කෙටියෙන් අවබෝධ කරගන්න. මම නොවේ නම් ඔය නචසෝ නචාඤ්ඤෝ කිව්ව මමද? මම නෙවෙයි නම් තව කෙනෙකුත් නෙවෙයි නම් මේ කලබල නොවී ඉන්නකෝ. දැන් මම නොවේයි කියලා මම දන්න නිසා මන් නිවිලා ඉන්නවා. ඇයි ඒගොල්ලන්ට ඔය මෙතුමියටයි නිවෙන්න බැරි වුනේ? ඔච්චර දැනගෙන ඉතින් මොලේ අවුල් කරගෙන ඉන්නේ. තව එක ප්‍රශ්නයක් අපි මෙතනදී ගන්නට කල්පනා කළා. එතුමියගේ ලිපියේ සිදුහත් තවුසාට බුදුවන අවස්ථාවේ පහළ වූ ඥානයන් අතර උදපාද වූ ඥානයන් අතර චුතුපපාත ඥානය හා පුබ්බේ නිවාසානුස්සති ඥානය
මේවයින් සත්වයන් නැබත ඉපදෙන බවත් ඔවුන්ගේ පෙර කඳ විසූ පිළිවෙල අවබෝධ වුණු බවත් කියවෙනවා. මෙහෙම කතාවක් අපි අහලා තියෙනවා. එතුමිය ඒවා දකින්න ඇති. ඒ ඥාන ගැන මන් නම් දැකලා නැහැ. මම බුදුහාමුදුරන්ට ওই ඥාන පහළ වුණාද නැද්ද කියන එක මම දන්නේ නැහැ. මම කතා කරන්නේ මේ සරල දහමක්. මම කතා කරන්නේ සරල දහමක්. මොනවද අපිට දැනෙන දේවල්නේ අපි කතා කරන්නේ. අපිට දැනෙන දේ අපි කතා කරන්නේ. බුදුහාමුදුරන්ට පහළ වෙච්ච ඥානෙ බුදුහාමුදුරන්ගෙන්ම අහලා දැනගන්න ඕන. එතකොට මෙතුමිය කොහමද උන්වහන්සේට පහළ වෙච්ච ඥානෙ දැනගත්තේ? නෑ මේ ඒ පිළිබඳව දැන් සම්බුද්ධ දර්ශනය හදාරන කෙනෙකුට යායුතු මග කියවෙන පොතපත තියෙනවා, පොත්පත් රාශියක් තියෙනවා. ඉතින් මේවා ඇසුරෙන්නේ මේ අපි දැනුම වර්ධනය කරගන්න. ඒ කියන දැනුම උනරුනේ. ඉතින් මෙතන බුදුහාමුදුරුවන්ගේ ඥානය නෙවෙයි මේ කතා කරන්නේ. බුදුහාමුදුරුවන්ගේ ඥානය නෙවෙයි, බුදුහාමුදුරුව කීවේ මොනවද, දේශනා කළේ මොනවද? එතුමිය තව ප්‍රශ්න වෙලක් තියෙනවනේ, මේ තුරත් අහන්න. ඉතින් මේ කිවරයක් කරන්න. හොඳ වැලිපියක්. මොකද ඒකේ තියෙන මේ ශ්‍රාවකයන් අවසි ප්‍රශ්න සියල්ල ඔතන තියෙනවා. දිග දිගට අහන්න ඒවා. සෝවන් වීම සඳහා අත්හල යුතු කරුණු අතර විචිකිච්ඡාවත් එකක්. විචිකිච්ඡාව යනුවෙන් සඳහන් වන්නේ බුද්ධාදී උතුමන් පිළිබඳව පවතින සැකය. එනම් බුදුන් පිළිබඳ සැකය, ධර්මය පිළිබඳ සැකය, සංඝයා වහන්සේ පිළිබඳ සැකය, සීලය පිළිබඳ සැකය, මා පෙර සිටියාදයි කියන සැකය. මේ විචිකිච්ඡාව. අන්න එතන අරින්න. මා පෙර සිටියාදයි යන සැකය. හරිනේ. ඔව්, මා නැවත ඉපදෙදයි සැකයත් එතන. ඔන්න ඔය සැක දෙක. මෙන්න මේ සැක දෙක තුරන් කර ගැනීම සත්‍ය වශයෙන්ම දැන් එතුමිය දවතන කොලේ වහලා වියලා තියෙනවානේ. දැන් දස සංයෝජනයෙන් සංයෝජන මුල් තුන තමයි සක්කාය දිට්ඨි, විචිකිච්ඡාව, සීලබ්බත පරමාස. මෙතුමිය සක්කාය දිට්ඨියත් තරන් දාලා සීලබ්බත පරමාසත් තරන් දාලා. මොකද එතුමිය සක්කාය දිට්ඨියට කැමති, සීලබ්බත පරමාස වලට කැමති. එතුමියට ප්‍රශ්නේ තියෙන විචිකිච්ඡා. ඉතින් මේ ඇයි මැදට පැන්නේ? කෝ මුල, කෝ සක්කාය දිට්ඨිය? මොකද සක්කාය දිට්ඨිය කියන්නේ? මේ මගේ කය කියන තියෙන දෘෂ්ටිය මේක නැති කරගත්තා. මේක මගේ නොවේ කියන අවබෝධ වීම තමයි සෝවාන් වීමේ පළවෙනි අදිය. ඒක වහලා. ඒක නෑ. ඒක එතුමිය දන්නවද නැද්ද මන් දන්නේ නෑ. මේ අනිත් ශ්‍රාවකීන්ට මම මේ කියන්නේ සෝවාන් වීමේ පළවෙනි අදියර තමයි සක්කාය දිට්ඨිය. මේ කය සක්කාය, මේ මගේ කය, මේක මගේ නොවන කියන අවබෝධය. එතකොට තමයි සෝවාන් වල පළවෙනිම අධියර. මොකද මගේ සඳහන් කරලා තියෙනවා කෙටියෙන් කියන්න කියලා. ඔව්. දැන් රතන සූත්‍රය ගත්තම රතන ඉවර නැහැ. එතකොට සක්කාය දිට්ඨිය මේ සිරුර මගේ නොවේ කියලා අවබෝධ කරගත්ත කෙනාට නැවත හිතෙනවා, නැවත ගියාත් මෝ හිටියද මම නැවත ඉපදෙයිද කියන සැකයක් ඇති වෙනවා. මෙන්න මේ සැකයෙන් සම්පූර්ණයෙන්ම තුරන් වීම තමයි විචිකිච්ඡාවෙන් තුරන් වීම. අපි එහෙම වෙලා ඉන්නේ. ඊට පස්සේ මෙතුමිය ලියලා නැහැ සීලබ්බත පරමාස. නැහැ. හරි. එතකොට මම කියලා සත්‍ය පුද්ගලයෙක් මෙතන නැත්තම්, මේ පංචස්කන්ධයේ සෝබාදහමේ නිර්මාණයක් නම් මේක මට අයිති නැත්තම්, මේ පංචස්කන්ධයත් මේ සිතත් මට අයිති නැහැ. මේ දෙකම මට අයිති නැහැනේ. මට ඕන විදිහට පාලනය කරන්න බෑනේ. මේ දෙකම මට අයිති නැත්තම් මම සීලබ්බත කරනවාද? මට හෝ තවත් කෙනෙකු සූපත් කිරීමට. මතක තියාගන්න, මම සීලබුත කරන්න ඇයි කරන්න ඇත්තේ? මම කියලා සත්ව පුද්ගලෙක් මෙතන නෑ. ඒ නිසා මම අනිත් අයගේ ග්‍රහාපල දුරුවෙන්ට, අනිත් අයට පින් දෙන්න, අනිත් අයට දිවි ලෝකයන්ට මම මොනවාරි සීලබුත කරනවාද? ඇයි මම නැත්තං මම තව කෙනෙක් ඉන්නවා කියලා කොහොමද විශ්වාස කරන්නේ? ඒ නිසා මෙන්න මේ මමත් නෑ තව කෙනෙකුත් නෑ කියන අවබෝධය ඥානයෙන් දැකලා නිදහස් වීම තරම් නිදහසක් මේ ලෝකේ මේ මිහිතලේ වෙන නැහැ. ඒක පස්සට කල් දාන්න අවශ්‍ය නැහැ. මේක හරි සරලයි. මේක දැන් දකින්න පුළුවන් දෙයක්. පච්චත්තං වේදිසබ්බෝ, මේ දැන් දකින්ද මේ මහා වැල්වට ආරං බුදුන් වහන්සේගේ ඥානය ගැන, බුදුන් වහන්සේ කවුද මේ විස්තර සියල්ල කටපාඩම් කරගෙන පොත්පත්වල තියාගෙන ඉඳගෙන මෙතුමියම කියනවා නචසෝ නචාඤ්ඤෝ, මම කියලා කෙනෙක් නැත. ඉතින් නැති බව ගැඹුරට දකින්නකො ප්‍රඥාවෙන්. ප්‍රඥා ඇස පුබුදු වෙන්න
ප්‍රඥාවන්ත වෙන්න, ප්‍රඥාව පහල කරගන්න. පාඩම් කරන මේ කටපාඩම් කරගෙන ත්‍රිපිටකේ කටපාඩම් කරගෙන මේ වැමෑරුවට ඇති වැඩක් නැහැ. මොකද ඒක පඬිතකමක් විතරයි. ඒක විශේෂ හැකියාවක්. නමුත් බුද්ධිමතා කියන්නේ, ප්‍රඥාවන්තයා කියන්නේ මේ නිවිච්ච සැනසෙච්ච පුද්ගලයා. හොඳයි, අද සත්‍යගවිසි වැඩසටහන අප තිබුණත් අද ඥානංගුදු පාරි වැඩසටහන තමයි සිදු කරගෙන යන්නේ අපේ සාකච්ඡාව. මේ සඳහා සහභාගී වන්නේ නිදහස් චින්තනධාරී වෛද්‍ය ලේලුල් ජිකුඩ කන්දමැතිතුමන්. අද සජීවි සම්බන්ධ වෙන්න පුළුවන් එතුමා සමග තමගේ අදහස් වලට පිළිතුරු ලබා ගන්න පුළුවන් ගැටළු හා ප්‍රශ්න වලට මේ ඥානංගුදු පාරි වැඩසටහනේ නිර්මාතෘත්ව එතුමා මේ වැඩසටහන VIP ගුවන් විදුලි. ඒ නිසා අපි මේ වැඩසටහන බොහොම කාලෝචිතව බොහෝ දෙනාගේ ප්‍රතිචාර මත බොහොම හොඳ අදහස් ඉදිරිපත් කරමින් හැම කෙනෙක්ම අපට එකතු වෙලා තිබෙනවා. දුරකථන අංකය 0133 22 84 540 සජීවි සම්බන්ධයෙන් පුළුවන් අපි මේ වැඩසටහනට. එනිසා අද මේ සාකච්ඡාවේදී මේ ලිපි වලට පිළිතුරු දීමත් අතරේ ඔබත් අපත් සමග එකතු වෙලා යම් ගැටලුකාරී තත්වයක් පණිවිඩයක් දහම් පණිවිඩයක් තිබෙනවා නම් අපට ලබා දෙන්න අපි ඔබට පිළිතුරු ලබා දෙන්න සූදානම් වෙනවා වෛද්‍ය ගොඩකන්ද මැතිතුමන්. මිත්‍යාවෙන් තොර නිර්මල දහම ලොවට රැගෙන එන එකම රේඩියෝව FM 94 දිවයින පුරා VIP රේඩියෝ සම්භාව්‍ය අසන්නන්ගේ රේඩියෝව. දිසානක මහත්මයා අයිබෝවන්, අයිබෝවන් දිසානක මහත්මයා කතා කරන්න ඔබට අවස්ථාව, ඔබ ගැටළු ඉදිරිපත් කරන්න. ඔබතුමා රැදී සිටිනවද? අපි උත්සාහ කළේ නාරම්මල සිට අපිට කතා කරන දිසානායක මහත්මයා සම්බන්ධ කරගන්න. අපි බලමු අවස්ථාවක් තියෙනවද කියලා. අපි තවමත් අර පළමු ලිපියේම ඉන්නේ. මොකද එතුමිය මතු කරන කාරණාවල කිසියම් වැදගත් කරුණු ගණනාවක් තියෙන නිසා. දැන් රතන සූත්‍රයේ 9 වන ගාථාවේ සඳහන් වෙනවා, නතේ බවං අට්ඨ මං ආදියන්ති. 8 වන භවයේදී ඔහු මෙලවට නොපැමිණේ. කවුද මේ සෝවන් වූ පුජ්‍යලයා? සෝවන් වූ පුජ්‍යලයෙකු නැවත 7 වරක් උපදින බවත්, ඔහුට 8 වැනි භවයක් නැති බවත් සඳහන් වෙනවා. ඒ සඳහන් වෙන්නේ පොතේනේ. දැන් මේ කිසි කෙනෙකුට තවම අවබෝධ වෙලා නැහැ සෝවන් කියන්නේ මොකද්ද කියලා. කොච්චර බණ අහලා තියෙනවද? කොච්චර නිවන් යන්න බණ කියලා තියෙනවද? ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ බණ කියලා තියෙනවා. එතකොට කොටිකාවත්තේ සද්දති සාමුදුරු බණ කිව්වා, අරිදහම ආමුදුරු බණ කිව්වා. එතකොට මහා මහා විශාල ධර්මදර පිරිසක් මේ පූජ්‍ය පක්ෂේ බණ කිව්වනේ. ඒ මෙච්චර බණ කියන්නේ නිවන් දකින්ද? ඉස්සර අපි පොඩි කාලේ පෙන්දුන්නේ දෙවි මිනිස් සැප කෙලවර අමා මහ නිවන් සැප. දැන් ඒක නෑ. එතකොට මේ නිවන් දකින්ද බණ කියන මිසක් මේ සෝවහන් වෙච්ච කෙනෙක්කෝ, සෝහන් කියන එක අවබෝධ වෙච්ච කෙනෙක්කෝ, හරියට සෝහන් දැකපු කෙනෙක්කෝ, සෝහන් දැකපු කෙනෙක් කවදාවත්. දැන් මේ කියන්නේ රතන සූත්‍රයේ 8 වෙනි සැරේ පස්සේ හතක් උපදිනවා. මේ ආත්ම හතක් උපදින්න කියන්නේ කොහොමද? සක්කාය දිට්ඨිය කියන්නේ මේකය මගේ නොවේ කියන දැක්ක කෙනා නම් සෝහන් කියන්නේ. මේක මගේ නෙවෙයි නොවේ කියලානේ දකින්නේ. ඉතින් මගේ නොවන එකක් කොහොමද 7 සැරයක් උපදින්නේ? තව 8 සැරයක් උපදින්නේ. ඒක මේක හරි පරස්පරයිනේ. ඒකයි මං කියන්නේ මේ සෝවහන් වෙච්ච කෙනෙක් තව නැහැ. දැන් මට හම්බ වෙලා නැහැ. කවුරු හරි ඉන්නව නම් කරුණා කරලා ඇවිල්ලා කියන්නේ. ඔය ගැටලුව මතුවෙන්නේ අපි බොහෝ දෙනා මේ නැවත ඉපදීම, දැන් මේ අර ලිපියේ සඳහන් කරන කාරණාත් එක්කම නැවත ඉපදීමක් ගැන හිතනවා. අපි තව ඉපදෙනවා, තව ඉපදෙනවා. සරණ මහත්තයා, පෙරේතකම, තණ්හාව නෑ. පෙරේතකම ඔව් නෑ. අපිට කියලා දීපු කියලා දීලා තියෙන එක ඒකත් ඒ පෙරේතකම කියලා දුන්නාම වාසි. ඔව් දිව්‍ය කියලා දෙනාට වාසි. මේක ව්‍යාපාරයක්නේ. බුදුහාමුදුරුවෝ තියාගෙන ව්‍යාපාරයක් කරනවා. නිවෙන්න කතා කරන්නේ අපි කතා කරන්නේ ව්‍යාපාරිකව හැටියට. අපේට ව්‍යාපාරයක් වෙනම තියෙනවා. මහජනයාව රවට්ටලා මේ ඒගොල්ලන්ගේ සුඛ විවරණයට සියල්ල දී අපිට දෙන්න මෙන්න මෙහෙම එකක් තියෙනවා. මෙහෙදි බැරියව එහෙදි කරගන්න. බෞද්ධ දර්ශනයේ කොතනද තියෙන්නේ මෙහෙදි බැරියව එහෙදි කරගන්න කියලා? එමනම් අපමාදෙන සම්පාදේත කියන්නේ බුදුන් වහන්සේ පිරිනුවම් මංච කියන එක. මොකද්ද මේ දෙකේ පටලැවිල්ල? මේ පෙරේතකම පුජක් ජන මිනිසුන්ට කවපුහම මෙහෙදි කරගන්න බැරි දෙයක්
මම මේ කතා කරන නැවත ඉපදීමේ පෙරේතකම ගලවන්න බෑ. ඒකයි කවුරුවත් සෝහන් වෙලා නැත්තේ කොච්චර බණ ඇහුවත්. මට කිසිම කෙනෙක් තවම මෙහෙ හෝ පිට රටකදී සෝහන් වෙච්ච කෙනෙක් හම්බෙලා නැහැ. ඔබතුමා මේ නිවන ගැන කතා කරන්නේ තේ. නිවන් මොකටද කතා කරන්නේ? සෝහන් සකෘදාගාම අනාගාම අරිහත් නිවන්. නමුත් අපිට දේශනා කරන නිවන තමයි උතුම් මාමහා නිවන කියලා දේශනා. ඉතින් මේ උපාධි ගත්ත හැකේ මොන්ඩිසෝරි ළමයින්ට. ඒකද මේ කවුරු සෝහන්වත් නැත්තේ? මේ කතා කරන්නේ උපාධි ගන්න. උපාධි තියා සෝහන්වත් මේ කය කාගේදවත් කියලා අඳුරගන්න බණක් කියලා නැහනේ කවුරුවත්. කියන්නේ නැහනේ. කියන්නේ දැනෙන්න එපැයි. මේක කාට හරි දැනුණාට පස්සේ හංගගෙන ඉන්න බෑ. ඒ නිසා තමයි මම දැන් අවුරුදු 15කට ඉසලා සෝහන් කිව්වේ. ඒක නිකම් මේ මට මේ මේ ප්‍රතිලාභ ලබන්න මේ සීඩී විකුණ ගන්න නැත්නම් සැනේ. දැන් සුනීත සෝපාකලා සෝවහන් උනේ සීඩී තැටි කීයක් අහලාද? බණවර කීයක් අහලාද? ඉඩ කඩන් කොච්චර පූජා කරලාද? මොනවා කරලාද සෝවහන් උනේ? කොච්චර කල් ගියාද? භාවනා පන්ති කීයකට ගියාද? කවුරුත් ඒව ප්‍රශ්න කරන්නේ නැද්ද? ඒගොල්ලෝ කොහොමද සෝවහන් උනේ? එකපාරටම සෝවහන් උනේ මෙතන මේ අසූචි කඳ මේක බිම තියපන්. මේක උඹට අයිති නෑ. කිව්වහම සෝවන් වෙන්නේ නැද්ද? මේ අසූචි කන්දද ගෙනියන්න හදන්නේ සංසාරේ කියලා. ඉතින් මේක අවබෝධ වුණාම මෙතන මොකුත් නෑ සෝවන්. කොච්චර සරලද බලන්න. නමුත් යටි හිතේ තියෙන පෙරේතකම මතුවෙනවා. මට තව ඉපදෙන්න ආසයි. තව තව මේකේ යන්න ඕන. මට මේක අතාරින්න බෑ. තණ්හාව. තණ්හාව. භව තණ්හාව. කිසි කෙනෙක් සෝවන් වෙලා නෑ. දැන් මෙතනදි තවත් කාරණාවකට මා එනවා. මේ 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 ලිපිවල තියෙන කාරණායි මා සාකච්ඡා කරන්නේ. දැන් සඳකිඳුරු ජාතකය දේශනා කරන්නේ යසෝදරාවට. වෙස්සන්තර ජාතක කාව්‍ය තවත් අවස්ථාවක. දැන් මේ විදිහට අවස්ථා සම්බන්ධතා ගොඩනගා ගනිමින් බුදුහාමුදුරුවෝ තමන්ගේ දේශනාවලට ගත්තු උපහැරණ හැටියට තියෙන කතා පෙළ අපි 550 ජාතකය හැටියට විශ්වාස කරනවා. එහෙම නැත්නම් අහලා තියෙනවා අපේ චින්තනයේ තියෙනවා. ඉතින් මෙතනදී මේ මේ සියල්ල තුල කියවෙනවා මේ නැවත නැවත පෙරම් පුරමින් ස්වර්ණ. මම කියවනේ මුලින්ම කිං කරිසන්ති තාරක කවුද දේශනා කරේ? බුදුරජාණන් වහන්සේ. නක්ෂාස්ත්‍රයේ ගැන පොත් කොච්චර ලියවිලා තියෙනවද? කවුද ඒවා ලිව්වේ? මිනිස්. දැන් ජාතක කතා කවුද ලිව්වේ? හාමුදුරුවෝ. ඉතින් ගැන කතා කරලා වැඩක් නැහැනේ. මම මේ 550 ජාතකය ගැන කියනවා නෙවෙයිනේ. මම මේ කියන්නේ දස සංයෝජනේ පළවෙනි තුනවත් දන්නේ නැති බෞද්ධයෝද? පළවෙනි තුන කඩා ගන්න බැරි නම් මොන බණ දහන්නේ තව? නෑ, ඔබතුමා දැන් මේ කතා කරද්දි කියනවා කිං කරිෂ්‍යන්ති තාරකා කියලා මේ ගාථා ධර්මයක්. මේකත් ලිව්වේ හාමුදුරුවනේ. මේකත් ලිව්වේ හාමුදුරුවනේ. මේක බුද්ධ දර්ශනේ කතාවක් කියලා තේරෙන්නේ නැද්ද? මේක බුදුන් වහන්සේගේ කතාවක් කියලා තේරෙනවනේ අපිට. ඔව් නේ. මේ මේ තියෙන එක පේරා ගන්න. කිං කරිසන්ති තාරක කතාවකා වලට කළ හැකි කුමක්ද? ඒක අපි ප්‍රත්‍යක්ෂ වශයෙන් මම අවුරුදු 40ක් අත්විඳලා තියෙනවා. මේ බොරුවට කතා කරනව නෙවෙයි. මේ ඔක්කොම නක්ෂාස්ත්‍ර බලනවා. රජවරුන්ගේ රජකමක් නැති වුණා අහිගුණ්ඩකයන්ගේ බණ අහන්න ගිහිල්ලා. වෙලාවල් අහන්න ගිහිල්ලා. මේ කිසිම මිනි රාහු කාලේ බලන් නැතුව ගමනක් අඩියක් තියන්න බැරි කොන්ද පන නැති අයනේ මේ ඉන්නේ. මේ බෞද්ධයෝද? අපි මේ අවුරුදු 40ක් අද්දකලා කතා කරා. රාහුත් නැහැ, සෙනහුරුත් නැහැ, නවග්‍රහයත් නැහැ, දෙයියොත් නැහැ, 33 කෝටියෙම නැහැ. ඉන්නේ බෞද්ධ දර්ශනය තුල නිවිලා, සැනසිලා, පෙරේතකමින් තුරන් වෙලා. මේ සක්කායි දිට්ඨිය මගේ නොවන බව ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ වෙලා ඒ ගැන කිසිම සැකයක් නැතුව ස්ථිර වශයෙන්ම දැනගෙන සීලබුත නොකරන ඔබතුමාලා දන්නවනේ මං කවදාවත් සීලබුත කරන්නේ නැහැ. මං වෙනුවෙන් හෝ අනුන් වෙනුවෙන්. ඇයි? මම කියලා සත්ව පුද්ගලෙක් නැත්තම් මම අනුන්ට මොනවද කරන්නේ? අනුන් වෙනුවෙන් කරන්නේත් නැහැ. ඒ නිසා මං හරි නිදහස්. මෙන්න මේ නිදහස ගැන මේ කතා කරන්නේ. නවත ඉපදීමක් ගැන පෙරේතකම නෙමෙයි කතා කරන්නේ. නවත ඉපදීමක් තිබුණත් එකයි නැතත් එකයි. හොඳයි, අපි රැඳී සිටින කොට්ටාවේ බණ්ඩාර මහත්මයා ඉන්නවා. ඔබට පුළුවන් අපේ වෛද්‍යතුමන්ට ඔබේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න, ඕක කතා කරන්න. අයිබෝවන්. අයිබෝවන්, කරු ගොරකන්ද මෙතුමාට අපි බෙහෙවින් සුදුස් වෙනවා. එතුමාගේ නාලිකාව නැත වශයෙන්ම මේ සත්‍ය කවි සයන්ට විවෘත කරන විශාල ධනයක් එතුමා වැය කරලා මේ වැඩසටහන පවත්වන ගැන
අතවසේම මෙතනට ගැනන ස්වාමීන් වහන්සේලාගෙනත් අපි හොඳ අවබෝධයෙන් ඉන්නේ. ඒ සියලුම ස්වාමීන් වහන්සේලාගෙන් යම් ධර්ම කාරණා ඒ අය විශාල වශයෙන්ම මේ අහලා සිත් පහදා ගන්න එක මම ඔබතුමාට මතක් කරන්න කැමතියි. මේ ගොඩකැඳුමැතුමා මීට කලින් කිව්වා එතුමා මේ අවුරුදු 7කට කලින් සෝවාන් වුණයි කියලා. මම එතුමෙන් අහන්න කැමතියි ඔබතුමා ඇත්තටම සෝවාන් වෙන්න ඔබතුමාට වමනා වුණේ ඇයි? එතකොට එහෙම නොකරන අයට සිදුවෙන්නේ මොකද්ද? ඒතොර අපි සෝවාන් වහන්සේ ආදි මාර්ගඵල ලබා ගැනීමේ ඵලය මොකද්ද? එහෙම නොකරන අයට නැවත ඉපදීමක් සිදු වෙන නොවනවා නම් එසේ නොකරන අයට සිදුවෙන ඉරණම් මොකද්ද? ඇයි එසේ? එහෙමනම් අපි මේ නිවන් දකින මාර්ගයේ යමන් ඕන කියලා කරුණා කරලා පැහැදිලි කරලා දෙන්න. ස්තුතියි. මේ ප්‍රශ්නේ මගෙන් දැන් ටික ටික ඉස්සලා සෝවාන් මහත්තයාත් ඇහුවා. සෝවාන් වෙච්ච කෙනාගේ නිකන් ඉන්න කෙනාගේ වෙනස. දැන් මේ ලෝකේ මම ව්‍යාපාරිකෙක් හැටියට දැකලා තියෙනවා, කෝටිපති ව්‍යාපාරිකෙක් යාපනයේ ඉඳලා කාර් එකේ ගෙදර ඇවිල්ලා මිනිත්තු 45ක් කාර් එකට වෙලා ඉන්නවා ගෙදෙට්ට යන්න නැතුව රාහු කාලේ කියලා. එතකොට එයයි මමයි ඉන්නේ කොයි වගේ තත්වයකද? මම කොහේ හරි ගමනක් ගිහිලා ආව නම්, විශේෂයෙන්ම යාපනයේ ඉඳලා ආව නම්, පුළුවන් තරම් ඉක්මනට ගෙදරට ගිහිල්ලා මූණකට හොදගෙන තියෙන දේක් කහලා නිදා ගන්නවනේ. මෙන්න මේකයි මෙතිතුමා මේකේ වෙනස. අප්‍රමාදව මේක දැකලා මේ නිවීම සැනසීම සුවය දැන් නිදින්ද? මේක මරණින් මත්තටවත් හෙට අනිද්දටවත් කල් දාන්න එපා. ඉසගිනි ගත්තුකු එගිනි නිවනසේ නිවෙන්ද අනිත් අය නොනිවුනාට ඔබ ඔබතුමා කලබල වෙන්න එපා. පෘථග්ජනෝ සේරම උම්මන්තිකයි කියලා කියනවනේ. ඉතින් ඒක දකින්න කොනුවනි කොච්චර සුන්දරද. අපි මේවා දැකලා මේ කතා කරන්නේ. එතකොට උම්මන්තිකයොත් මැරෙනවා, හොඳ බුද්ධිමත් කෙනා නිවි සැනසී ඉඳලත් මැරෙනවා. ওই දෙකෙන් කැමති එකක් තෝරගන්න. මෙන්න මේකයි වෙනස. සෝහන් වෙච්ච පුද්ගලයා ගස්කල් වඳින්නේ නැහැ, ඉරහඳ තාරකාවලට බය නැහැ, කිසිම දෙයකට බය නැති, දේශපාලනයක් නැති, එතකොට කෝහකකන් නැති, ඉරිසියා නැති, රහසින්වත් පෞසිතවිල්ලක් නැති පුද්ගලයෙකුයි නිකන් කෙනෙකුයි ජීවත් වීමේදී. මේ ජීවත් වෙන මේ අවදි අවුරුදු 50ක් 60ක් 100ක් මේ ජීවත් වෙන ටික නිවිසැනසී ජීවත් වෙනවද, බයෙන් සැකෙන් තැවිල්ලෙන් තැවිල්ලෙන් ජීවත් වෙනවද? ඔබ කැමති විදියකට විඳලා මෙතනින් චුත වෙන්න පුළුවන්. ඔන්න වෙනස. අපි දැන් හෙට්ටියාවල හේක සෝමපාල මහත්මයාගේ ලිපියේ කොටසකට යනවා. අපි මේ වැඩසටහන් මාලාවට දේශකයින් ගණනාවක්, ස්වාමින් වහන්සේලා ගණනාවක් ඉදිරිපත් වෙනවා. මා එම දේශකයින් වර්ග කිරීමට සමීක්ෂණයක් කළා කියලා එතුමන් සඳහන් කරනවා. අංක 1 ඔබතුමා ගැන සඳහන් කරන්නේ. අංක 1 ලේල්වලජි ගොඩකන්ද මහතා. අංක 2 වෛද්‍ය ගාමිණී අබේ මහතා. අංක 3 කියන්නේ ස්වාමින් වහන්සේ කෙනෙක්. 4 කියනවා කෙනෙකු සොයමින් සිටි. දෙමී සෝමසල් මහත්මයා මේ ස්වාධීන අදහස් හැටියට දීර්ඝ ලිපියකින් කොටසක් විතරයි මම උපයෝග මෙතෙන්ට ගන්නෙ. මිරිහාන නුගේගොඩ සිට අපිට මේ ලිපිය එවන්නේ. මේ කියන කාරණාව ගැන ඔබතුමාගේ තක්සේරුව මොකක්ද? ඒ තක්සේරුව හරි. මොකද මේක මම කියලා දෙන්න ගන්න දෙයක් නෙවෙයිනේ. මම දේශනා කරන දේ හරි කියන එක මම දන්නවා. හරි නැත්තම් කවුරු හරි කරුණා කරලා මේ දැන් සජීවීව වැඩසටහන කරන්නේ කරුණා කරලා මට පහදලා දෙන්න. මම දැක්ක සෝහන් මග වැරදිද, මම මේ විඳින සෝය වැරදිද කියලා කවුරු හරි සඳහන් කරලා මට දැන් දුරකථන අමතුමක් දෙන්න. එහෙම නැත්නම් මම කොම්බුවක්වත් ස්පිල්ලක්වත් වැරදි දෙයක් කියන්නේ නැහැ. මම කවදාවත් මහජනතාව රවට්ටන්නේ නැහැ. මට කිසිම ඌමනාවක් නැහැ. මම මේ ගුවන් විදුලියක් බාරගත්තේ මම කියලා කියන්නේ මේ සම්මතයට මේවා බාර අරගෙන ලක්ෂ 30-40ක් වේදම් කරගෙන මේ දැක්ක නිවීම මම විඳින සුවය මේ නිවීම මේ කියන්නේ. මේක තේරුම් ගන්න නැති වෙන්න ජානගත කරලා තියෙනවා මේ පෙරේතකම. ඉතින් මේ පෙරේතකමෙන් ගැලවෙන තුරු මේ සක්කාය දිට මේ කය මේ පංචස්කන්ධේ මේ නව දොරෙන් පිට වෙන වැසිකිලි මේ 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 මොකද්ද මේ කසල පිට වෙන මේ පංචස්කන්ධේ මගේද? කුණු ශරීරයේ මේ මේක මගේද? මොකද්ද මේ පෙරේතකම? මේක අතාරින්නකෝ. ඇයි මේ
මේ කතාවනේ මේක ඔබගේ නෙවෙයි ඔබට නමක් දෙන්නේ සතියකට පස්සේ මං කිව්වා නිවන් දකින්නවත් මෙතන කෙනෙක් නැති බව දකීම තමයි නිවීම කවුරුවත් ඒ තර්කේ පුළුවන් නම් බෙදින්න මේ ලෝකේ හොඳයි අපි එතුමාගේ ප්‍රශ්නෙට පිළිතුරු ලැබෙන්නට ඇති දැන් අපිත් එක්ක ඉන්නවා මේ කඩවතින් චරිත් මහත්මයා කතා කරන්න අයිබෝවන් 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 කරන් ඔබ ප්‍රශ්න ඉදිරිපත් කරන්න වෛද්‍යතුමාට වෛද්‍යතුමා මට දැනගන්න කැමතියිද ඔබතුමා ප්‍රකාශ කරා ඒ සෝතාපන්න භාවයට පත් වුණාට පස්සේ ඒ පුද්ගලයාගේ සක්කාය දිට්ඨිය නැහැ කියලා. දැන් අපි කරණීයමෙත සූත්‍රයේ තවත් අහලා තියෙනවා යං කිංච විස්සං විදවාහුරංවා සග්ගේසු ආයන් රතනම් පනීතං කියලා. ඒ කියන්නේ එතනදි කියනවා මෙතන හරි වෙන යම් තැනක හරි යම් කිසි ස්වභාවයක් තියනවාද ඒ එකම ස්වභාවය තථාගත බුද්ධ ස්වභාවය කියලා. ඉතින් සෝතාපන්න කෙනෙක්ට මානසික වශයෙන් නැනෙන්න ඕනේ. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය, ඒ කියන්නේ තමන් පිළිබඳව අපි හැමදේම ඇස් වලින්, කන් වලින්, ආසෙන් හැමතැනින්ම දේවල් අරමුණු අරගෙන යම් එක එක දේවල් මේ ලෝකේ නැති දේවල් හිතාගෙන ඉන්නවානේ. ඒ කියන්නේ මේ මායාව, මායාවක් මේ ඇත්තටම. ඉතින් ඒක ප්‍රත්‍යක්ෂ කරගෙන ඒ සක්කාය දිට්ඨිය අයින් වුණාට පස්සේ ඒ දැනෙන තථාගත බුද්ධ ස්වභාවය නේද සෝතාපන්න කෙනෙක්ට දැනෙන්න අවශ්‍ය. ඒ කියන්නේ ඒක නේද මේ ලෝකේ මේ විශ්ව ධාතුවම ගත්තත්, හිත ගත්තත්, ඔබතුමා ඉන්න නැදිරිය ගත්තත්, මම මේ ඉන්න ගෙදර ගත්තත්, අපාය ගත්තත්, දෙව්ලොව ගත්තත් මේ හැමතැනම තියෙන ඒ ස්වභාවය නේද සහ සෝතාපන්න කෙනාට දැනෙන්න ඕනේ අන්න ඒ ස්වභාවය නේද කියලා මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. ප්‍රශ්නයක්. සෝතාපන්න වෙච්ච කෙනාට දැකෙන් දැනින්නේ මේක ශූන්‍යතාවයක් විතරයි. මේ ගෙදරක්වත් මැදිරියක්වත් ගහක් කොළක්වත් තවත් කෙනෙක්වත් දකින්නේ නැහැ මෙතන. ඒක ටිකක් ගැඹුරුයි. ඒක කියන්නේ කියලා තව මොළ නරක් වෙනවා විතරයි. මම මේ කතා කරන්නේ සරලව ඉසලා සෝවහන් වෙන්නේ. සෝවහන් වෙච්ච කෙනාට පේනවා මෙතන මම නැත්තම්. මම නැත්නම් තව මොනවද තියෙන්නේ? ඒ නිසා ඒක ටිකක් ගැඹුරුයි. ඒවා සෝවහන් වෙච්ච කෙනෙකුටයි දැනෙන්නේ. නිවීම කියන්නේ මොකද්ද? සෝවන් වෙච්ච කෙනා සෝවන් සකෘදාගාමී අරියත් නිවීම කියන්නේ මොනවද මේ ඉලක්කම් පන්ති කියලා දැනෙනවා. එතනින් එහාට කතා කරන්නේ නැහැ. මොකද සෝවන්වත් වෙලා නැති කෙනෙකුට එතනින් එහා දහමක් ගැන කියලා තේරුම් ගන්න බෑනේ. ඒ නිසා කරුණාකරලා සෝවන් වෙන්න. සෝවන් වෙනවා කියන්නේ රතන සූත්‍රයේවත් කරණීය මෙත්ත සූත්‍රයේවත් නෙවෙයි. සෝවන් වෙනවා කියන්නේ මේ කය මගේ නොවන බව අවබෝධ කිරීමමයි. එතකොට මේකයි මගේ නොවේ නම් මගේ නොවන බව සැකයෙන් තොරව කිඳා බැස්සොත් තමන්ට දැනුණොත් තමන්ගේ ඥානයට ඒ උතුමා කවදාවත් සීලවත් කරන්නේ නැහැ. ඒ නිදහස මදිද? ඒ නිවීම මදිද? මෙන්න මෙතෙන් දෙන්න ඉස්සෙල්ලා ඊට පස්සේ අපිට දැනෙන දේවල් තව කියන්නම්. මෙතන බුද්ධ කාය, මෛත්‍රී බුදුන් දකින්න කොහමද, මෛත්‍රී බුදුන් කොහෙද ඉන්නේ, මෛත්‍රී කොහොමද පහළ කරගන්නේ, මේ සියල්ල අවබෝධ වෙනවා. මේක තව මම කතා කරේ නැහැ. මෛත්‍රී බුදුන් දක නිවන් දකින්න කියන එක මම ඉදිරියේදී කියලා දෙන්නම්. ඔබ තුලයි මෛත්‍රිය තියෙන්නේ, ඔබ තුලයි බුදුන් ඉන්නේ, ඔබයි මෛත්‍රී බුදුන් දක නිවන් දකින්නේ. ඉස්සලා සෝවාන් වෙන්න, ඊට පස්සේ ඉතුරුවා කියලා දෙන්නම්. මාතලේ ඉඳලා අපිට කතා කරන්නේ නිරෝෂන්. නිරෝෂන් ඔව් අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. හලෝ. ඔබ ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. වෛද්‍යතුමනි ඔබතුමා මේ සෝවාන් වෙලා කියලා ප්‍රකාශ කරනවා. ඔබතුමා ලබන මාර්ගඵලය කුමක්ද කියලා මට පැහැදිලි කරනවා. මාර්ගඵලයද? ඔව්. මේ එතකොට අද සත්‍ය කවිදී ඇත්තටම අර පිළිදුවේ ශ්‍රී ධම්මේ හේවා ශ්‍රී සමන්තරපද්ද මහා මුනිවරයාණන් තමයි මේ සාකච්ඡා කරගෙන යන්නේ. අද උමාන්තකේ රෙකෝඩින් එකක් දානවා කියලා ඔබතුමාලට කතා කරලා තියෙද්දි මොකක්ද මේ කියලා තමයි පැහැදිලි කරන්න ඕනේ. ඉතින් ඒක මුලින්ම පැහැදිලි කරානේ නේ. අපි රෙකෝඩින් එකක් දානවා කියලා තිබිලා නැහනේ. මේක උන්වහන්සේගේ නොපැමිණීම. අපිට වෙලාවක් අපිට මේ ලිපි වලට උත්තර දෙන්න එපා. මොකද මහ ජනතාවට කිසියම් නිවීමක් ගෙන දීම තමයි අපේ පරමාර්ථය. ඔව්. කොයි මුනිවරයා ඇවිල්ලා මෙතන බණ කිව්වත් අපිට කමක් නැහැ. ඒකේ කිසි දෝෂයක්වත් නැහැ. නමුත් මුනිවරු ඇවිල්ලා කවුරුවත් නිවෙන්නේ නැත්තම් අපිට ටිකක් මේ අපේ සේවය ගැන, අපි මේ කරන සේවය ගැන අපිට පොඩි මේ
මොකද්ද මේ අපි කරන්නේ කියලා හිතෙනවා. ඒ නිසා මුනිවරයෙක් නෙමෙයි බුදුවරයෙක් ඇවිල්ලා මෙතන බණ කිව්වත් අපිට අපි අවස්ථාව දෙනවා. හැබැයි නිවෙනවද නැද්ද කියලායි අපි බලන්නේ. මුනිවරයෙක් මෙතෙන් ඇවිල්ලා බණ කියනවා නම් අපි දොහොත් නඳුන් දීලා පිළිගන්නවා. අපි මුනිවරයෙක්ගෙන් අපිට මොනවාරි ආගන්න පුළුවන්. බුදුවරයෙක් වැඩියත් මෙතන ඉඩ දෙනවා බණ කියන්නේ මනුස්ස වර්ගයාට යහපතක් සිද්ධ වෙනවා නම්. අපි මේ කතා කරන්නේ නිවිලා මනුස්ස වර්ගයාට නිවීමක් ගැන දෙන්නයි මේ VIP ගුවන් නිදිලි ලෑසි කරලා තියෙන්නේ. මුනිවරුන්ට විතරක් වෙන් කරලා නැත. අපි මේ කාරණාවේදී හැම විටම සඳහන් කරන්නේ සතර දිගින් යන සුළඟට අපි ඉඩ කඩ දෙනවා ජනතාවට මේ කරුණු ඉදිරිපත් කිරීම සඳහා. දැන් NM රණවීර බණ්ඩාර මහත්මයා කනුගල මුරුතැංගේ සිට අපිට එවන ලිපිය FM 94 නාලිකාව. අපි මේක කියන්නේ යම් සතුටකුත් ඇතු FM 94 නාලිකාව හරියටම මටනම් අමා බෙරයක් වගේ කියලා. ඔබතුමා ගැන සඳහන් කරනවා මිහිකත මවක් නම් මවට බරක් නොමැති එකම පුත්‍රවන ඔබයි කියලා. අනෙක් සියලුම දෙනා මිහිකත නැමැති මවට බරක්. දැනට ඔබතුමා පමණයි බරෙන් නිදහස් වෙලා සිටින්නේ. මිහිකතට බරක් නැත්තේ සිත ශූන්‍ය කරගත් අයගෙන්. දසබිම්බරක් මාර්සෙනක පැමිණියත් බිය විය යුතු නැහැ. මේ ගන්න වර්ණනාව වශයෙන් නැහැ. එතකොට දැන් ওই ලිපි අපි කියලා ගෙන්න ගන්නේ නැහැ නේද? ඔය ඇඩ්‍රස් එකත් එක්ක තියෙනවා. ගිලා මෙලා කතා කරන්න පුළුවන්. අපිට අවශ්‍ය මෙහෙම වර්ණනාවක් නෙවෙයි. මේ ලිපියක් ලිව්වම එන්න ඕන මම සෝවාන් තත්වයටපත් උනා. මම ඔබතුමාගේ මේ දේශනාව අහලා මම සෝවාන් වුණා මම නිවුණා කියලා එවනවනම් ඇති. මොකද මට ওই වර්ණනාත්මක ලිපියවා කියලා මට ඇති වැඩක් නැහැ. මෙතන සත්ත්ව පුද්ගලයෙක් නැති කෙනෙකුට නැති කෙනෙක් වර්ණනා කරලා ඇති වැඩක් නැහැ. මට බැන්නත් එකයි මට හොඳ කිව්වත් එකයි මට ගුණ වර්ණනා කර මොකවත් වැඩක් නැහැ. ඒ නිසා මේ පොත නෙමෙයි මම අර පොතක් අච්චු ගාලා තියෙනවා එක දේශනයක් අහලා. මෙතන නිවන් දකින්නටවත් කෙනෙක් නැති බව දැකීම තමයි නිවීම කියන පළවෙනි දේශනාව අහලා ලිපි රාශියක් ලැබුණා නිවිච්ච අයගෙන්. අන්න එහෙම ලිපි තමයි මම අගය කරන්නේ. ඒ නිසා මම විතරක් නිදහස් වුණා කියලා මෙතුමා කිව්වට මම පිළිගන්නේ නැහැ. තවත් නිවිච්ච අය ඇති. ඒ නිසා ඒ නිවිච්ච අයට මේක තෝතැන්නක් වෙනවා ඇවිල්ලා අනිත් අයගේ නිවීම ගැන කතා කරන්න. කරුණාකරලා සෝවහන් ඵලයට විතරක්වත් පැමිණෙන්ඩයි මේ කතා කරන්නේ. ඒක තමයි අපිට දස සංයෝජන වලින් ප්‍රධානම සංයෝජන තුන. මේ අතර තුර නිවෙන්න කතා කරනවා නම් ඒ කියන්නේ මොන්ටිසෝරිවත් අධ්‍යාපනයක් නැති ළමයෙකුට උපාධිය ගැන කතා කරනවා නම් ඒක කාලේ නාස්තියක් කියලායි මම කියන්නේ. ගිහියෙක් හෝ වේවා පැවිද්දෙක් හෝ වේවා තවත් කෙනෙක්ගේ ජීවිතයේ සුඛිතමුද්ද කරන්නටත් සිත් නිවන්නටත් යහපත් මගකට යොමු කරන්න කතා කරනවා නම් ඒ බුද්ධ වචනය තුළ මා හිතනවා ඒ වැඩසටහනේ අර්ථවාන්විත භාවය ඔබ හැමතෙම තේරෙනවා ඇති. අපි මේ ගෙනෙන්නේ VIP රේඩියෝව හැම කෙනෙකුගේ සිත් නිවාලන හැම කෙනෙකුගේම හදවත් තුළට ඥානයට යම් අවබෝධයක් ලබා දීමෙන් ඔබ ඔබේ ජීවිතය සාර්ථක කරගන්න මගකට යන්නට. ඒ කතා කරන අතර තමයි හොරණ අපේ සඳමාල් මහත්තයාට ඉතුරු වෙන්නේ. ආයිබුවන් ඔබට අවස්ථාව ලැබෙනවා. ඔබ ස්තුති. ආයිබුවන් කතා කරන්න. වෛද්‍යතුමාගෙන් අහන්න තියෙන්නේ. වෛද්‍යතුමා කියනවා මේ නැවත ඉපදෙන්න සත්‍ය පුද්ගලයෙක් මෙතන නෑ කියලා කියනවා. හැබැයි එහෙම කිව්වට මේ ඕක පිළිගන්නේ නැති කොට්ටාසෙත් ඉන්නවනේ මේ සමාජයේ. දැන් එහෙම ඔහොම කිව්වට දැන් ඔහොම ඒ කියන්නේ සෝතාපන්න භාවයට පත් වෙලානේ. දැන් වෛද්‍යතුමා ඔය කාරණාව කියන්නේ. නමුත් ඒ වුණාට සෝවාන් වුණාට මේ සසර දුක ඇත්තටම ඉවර කළා නැහැනේ. ඒ කියන්නේ අද දැන් ධර්මයේ සඳහන් වෙන්නේ කෙනෙක් රහත් වුණා නම් තමයිනේ මේ සසර දුක නිවලා විහෙරයි කියන්නේ. ඔබතුමා කියන්නේ මේ සෝතාපන්න භාවයෙන් පස්සේ මෙතන සත්‍ය පුද්ගලයෙක් ඉපදෙන්නේ නැහැ කිව්වහම එතන පොඩි පැත්තලි සාගත තැනක් මතුවෙනවා මේ අහන් ඉන්න කට්ටියට. මේ අන්න ඒක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නකෝ. ඇතිනේ කිසිම පැටලවිල්ලක් නැහැ. පැටලවිල්ල තියෙන්නේ පෙරේතකම තව තවත් කිඳා බැස අයට. භව තණ්හාව තියෙන අයට මිස පැටලෙන්නේ මේ භවය අතාරින්න පුළුවන් මේ දැන්. මේ දැන් සෝහන් වෙන්න. මොකද්ද කරන්න ඕන? මේකයි මගේ නොවන බව මනසින් දැකලා ඥාණයෙන් දැකලා ප්‍රඥාවෙන් මේක දකින්ද? මේක දැක්කාම සංසාරයක් තියනවද නැද්ද කියලා පෙනේ. මම මෙතන දැනුත් නැත්තම් මොන සංසාරයක්ද?
මොකද්ද මේ සංසාරේ? ඇයි මේ පොත්වල තියෙන මෙතෙක් අහපු දේ නෙවෙයි මේ කියන්නේ? මෙතෙක් නොඇසු ඔබ මෙතෙක් නොඇසු දහමක් මේ කතා කරන්නේ. මට මේක ව්‍යාපාරයක් හැටියට බුදුන් වහන්සේව විකුණගෙන කන ව්‍යාපාරයක් නෙවෙයි. බොරු කියලා සුඛ විවරණය මට අවශ්‍ය නැහැ. සත 50ක්වත් කාගෙන්වත් අවශ්‍ය නැහැ. මම මේ නිවිච්ච නිමේ නිවිච්ච සුවය, මේ නිදහස තව කෙනෙක් ලබනවට මං කැමති. මට මේක හංගගෙන ඉන්න බෑ. මට වේදනාවලින් නැත. ඔව්, මේ සංසාරේ මොකද්ද සංසාරේ? මෙතන මම දැනුත් නැතුව සංසාරයත් තියා නිවන් දකින්නවත් කෙනෙක් නැහැ කියලා කිව්වට පස්සේ මේක අවබෝධ කරගන්න නැතුව මේ පාරම්පරික ගෙනාවු සංසාරයයි දිව්‍ය ලෝකෙයි පටිච්ච සම්පදාය චතුරාර්ය සත්‍යයි, මං චතුරාර්ය සත්‍ය අවබෝධ වීම හරියට අන් නැති හාවෙක් හොයනවා වගේ කියලා පොත්පත්වල ලිව්වා. ඇයි? කාටවත් අවබෝධ වෙලා නැහැ. චතුරාර්ය සත්‍ය නෙමෙයි අවබෝධ කරගන්න ඕන. දස සංයෝජන කියලා තියෙනවා පොතක, පරණ කරලා අරගෙන බලන්න. මුලින්ම තියෙන සක්කාය දිට්ඨි, විචිකිච්ඡාව, සීලබ්බත පරමාස. මේ කාරණා තුනින්වත් මිදිච්ච නැති කෙනෙක් මොන බණද අහන්නේ? මොනවද වෙන්නේ? මොකද්ද සංසාරේ? මේ සංසාරියද්ද මෙතන කවුරුවත් ඉන්නවද, සත්වේ පුද්ගලෙක් ඉන්නවද කියලා අවබෝධ වෙයි. මෙතන කෙනෙක් නැති බව දැක්කට පස්සේ ඥානං උදපාදි, ප්‍රඥා උදපාදි, මොනසෝවන් වෙච්ච එක, ආලෝක උදපාදි. එයායි මේ කතා කරන්නේ. නෙඹ බොරුවට කතා කරනව නෙවෙයි. ඕන ප්‍රශ්නයක් අහන්න මම පෙරේතකම අතහැරලා මේ කතා කරන්නේ. රත්නලානි නිමල් මහත්මයා, ආයුබෝවන් ඔබට. ජීවන් කමක් නෑ. මේ මොහොතේ අපි තනි දුරකථනයක් ඔස්සේ මේ කටයුත්ත කරගෙන යන්නේ. අපි කෙටි විරාමයක් සූදානම් වෙන්න බලාපොරොත්තු වෙන ලිපියක් සුළු වේලාවකින් අපිට පුළුවන් වේවි රාත්‍රී මේ පැය ප්‍රවෘත්ති ප්‍රකාශයට යන්න තවත් විනාඩි කීපයකින් පුළුවන්කම ලැබෙනවා. ගල්ගමුවෙන් අපිට මේ ලිපිය යොමු කරන්නේ දුරකථන අංකත් එක්ක. මුලින්ම මා ඔබගේ ජය ශ්‍රී මහ බෝධියට වන්දනා කරනවා. මේක ඔබ සඳහන් කරන ජය අරගත් බුද්ධියට කියන එක. මේ ජය ශ්‍රී මහ බෝධි කියන සංකල්පයට මෙතුමා අලුත් අර්ථයක් දෙනවා. මේක නිවැරදිද? ජය ශ්‍රී මහ බෝධි කියන්නේ ජය අරගත් බුද්ධිය කියන එක. එතුමාට යම් කිසි දෙයක් දැනිලා එහෙම ලියලා තියෙනවා. යම් ජයශ්‍රී මහ බෝධිය ජය අරගත් බෝධියට. දැන් කවුරුවත් දන්නවද බුද්ධි මූලයේ කොහෙද තියෙන්නේ කියලා? බෝධි මූලයේ සිට බුදු වුණා කියනවා. කොහෙද මේ බෝධි මූලය තියෙන්නේ? බුද්ධියේ මුල කොහෙද තියෙන්නේ? කොඳුනාරටිය මුල. එතනට කියන්නේ කුණ්ඩලනි ශක්තිය කියලා. හිමාලයේ යෝගීවරු ඒව කරනවා. බුදුන් වහන්සේ දුෂ්කර ක්‍රියා කළ අවුරුදු 6ක් මොනවද කරේ කවුරුත් දන්නවද? නැහැ. මොනවද දුෂ්කර ක්‍රියා? කවුරුත් විස්තර කරන්නේ. දුෂ්කර ක්‍රියා කියන්නේ බෝධි මූලයේ කුණ්ඩලනි ශක්තිය අවදි කරගෙන ඒ අවදි වීමත් එක්කම චක්‍ර 7ක් අවදි වෙනවා. මේ චක්‍ර 7 අවදි වුණාම තමයි බුද්ධත්වයේ පහළ වෙන්නේ. නැතු නිකම්ම කෙනෙකුට කාලා බීලා රසාවට ගිහිලා මේ බණාගෙන හිටියට මේ චක්‍ර 7 අවදි වෙන්නේ නැහැ. කුණ්ඩලිනී ශක්තිය අවදි වෙන්නේ නැහැ. මේවා ටිකක් ගැඹුරුයි. අපි මේවා කරලා ඒවා අවුරුදු 30-40ක් මේ පුහුණු කරලා බුද්ධිය අවදි කරගෙන, බුද්ධි මූලයේ සිට බුද්ධිය අවදි කරගෙනයි මේ කතා කරන්නේ. මම නිකම් පහළ වෙලා නෙවෙයි. එතකොට බෝධි මූලයේ සිට බුදු වුණා කියන්නේ බෝධි මූලයේ තමයි කුණ්ඩලිනී ශක්තිය. කුණ්ඩලිනී ශක්තිය අවදි කරගත්ත පුද්ගලයෙක් තමයි බුදුන් වහන්සේ. බුදුන් වහන්සේ මේ ඇඟිලි දෙක, මේ දඹරගිල්ලයි මහපටිගිල්ලයි තියාගෙන ඉන්න මේ ඥාන මුද්‍රාව. ඇයි මේ කියලා කවුරු කියලා දීලා තියෙනවද? ඇයි මේ? මෙන්න මේවා තමයි උන්වහන්සේ කරේ. මේක යෝගාවල තියෙන මුද්‍රාවක්. එතකොට මේ මුද්‍රාවල් මේවා කරේ නැහැ කියලාද කියන්නේ? බුදුන් වහන්සේට ඉබේම බුද්ධිය පහළ වුණාද? නැත්නම් සාරාසංක කල්පලක්ෂයක් පෙරම් පුරාගෙන ඇවිල්ලා නිකම්ම පහළ වුණාද? නැහැ. මෙහෙදී විවාහ වෙලා යුද ශිල්ප පෙන්නලා තමන්ගේ දක්ෂතා පෙන්නලා එතකොට සියලු සැප සම්පත් විඳලා ඊටින් එහා සැපයක් විඳින කෙනෙකුට. දැන් අපිටත් අපි සියලු සැප සම්පත් විඳා විඳලා තමයි මේ ඊළඟට හොයන්න ඕන උනේ මීට වඩා තව නිවීමක් තියනවාද කියලා. ඒකයි මේ සෝහන්ව ලබන්නත් හේතුවක් උනේ. අපි මම අනුරාධපුරයේ ඩිස්පෙන්සරිය දාලා ඉඳි ඩිස්පෙන්සරිය වහලා මම කෝදාපාලු කන්දේ මේ ඇවිල්ලා බණ භාවනා කරා. ඒ සිත ගැන හොයන්න කැලේ
නිකන් මේ මේ දෙල් මැල්ලුම් මේ කොළ මැල්ලුම් එක බත් කකා මේ නිකන් කතා කරනව නෙවෙයිනේ ප්‍රතිපලයක් ඔබතුමාට ලැබුණාද මේක තමයි කතා කරන්නේ මේ අපි මේ සත්‍ය හොයාගෙන ගියායේ නිකන් නෙවෙයි සල්ලි වීදම් කරලා අපි රැකියාව තියලම නවත්තලා අපිට නිවෙන්න ඕන ඉතින් බුදුන් වහන්සේත් කරේ ඒක අපි ඉන්දියාවට ගිහිල්ලා මේ චක්‍ර මොනවද චක්‍ර හත අවදි කරගන්නේ කොහොමද කුණ්ඩලින් ශක්තිය අවදි කරගන්නේ කොහොමද මේවා අපිට කියලා දෙන්න පුළුවන් නිකම් මේ සුවන් කියලා මේ නිකම් පහළ වෙන්නේ නැහැ ප්‍රඥාව නිකම් අවදි වෙන්නේ නැහැ වචන ටිකක් විතරක් නෙමෙයි වචන ටිකක් තෝ බණ ඇහුවට භාවනා කරාට නිකම් හිටියට කුණ්ඩලිනි ශක්තිය අවදි වෙන්නේ නැහැ නමුත් බුද්ධත්වයේ කෙනෙකුට බුද්ධත්වය අවදිනවා නම් බෝධි මූලයේ තියෙන්නේ කොහෙද කුණ්ඩලිනි ශක්තිය කුඳුනාරටියේ මුල ඒකයි කියන්නේ බෝධි මූලයේ සිට බුදු වුණා ඒක මේ සාමාන්‍යයිටි කිව්වට තේරුම් ගන්න බෑ ඒවා ටිකක් ගැඹුරු කාරණාවල් අපි ඉදිරියට මේවා කියලා දෙන්න තමයි මේ ගුවන් නැදිලි සකස් කරලා තියෙන්නේ දැන් ඔබතුමා මේ සාකච්ඡාවේදීම වෛද්‍යකොට කඳමැතුමදි සඳහන් කරනවා තමාය කියන හැඟීම මේ සක්කාය දිට්ඨිය ඉවත් කිරීමමය සෝවන් කියන தত্ত্বය කියලා දැන් ඊළඟට කියනවා මේ ඊළඟ මේ කුණ්ඩලිනි ශක්තිය අවදි කර ගැනීමක් පිළිබඳ අර මුලින් කියන සරල තැනදී අපිට සෝවාන් කියන தত্ত্বය අල්ලා ගන්නට අත්පත් කර ගන්නට පුළුවන් කියලා හිතෙන නමුත් මේ කුණ්ඩලිනි ශක්තිත් එක්ක කියන කාරණාව යෝග පිළිබඳ කියන කාරණාව තරමක් දුෂ්කර කාරණාවක් හැටියට හිතෙන්න පුළුවන් නෑ කරන්න ඕන කල යුතුයි අර විදිය සරල තැනකින් මේක සොයා ගන්නට පුළුවන් නම් තවත් එකක් මොකටද උසර්ණ මේ මං කියන තරම් සෝවාන් වෙන එක ලේසි නෑ මං කියන තරම් ලේසි නෑ කවුරුත් සෝවාන් වෙලත් නෑ ඉන්නවනම් කරුණාකරලා එන්න සෝවාන් වෙන්නේ නෑ සාමාන්‍ය කුහක මිනිස්සු ඉරිෂ්‍යාසහගත මිනිස්සු වැරදි කරන මිනිස්සු පව් සිතුවිලි තියෙන මිනිස්සු සෝවාන් වෙන්නේ නෑ කොච්චර බණ ඇහුවත් කොච්චර භාවනා කරත් තමන්ගේ කුණු පිරිසුදු කරන ඒක තමයි මම හැමදාමත් මේ මන්ත්‍රයක් වගේ කියන්නේ සබ්බ පාපස්සා කරන ඒව කරන්නේ නැතුව කාටවත් සෝවාන් වෙන්න බෑ මේ සෝවාන් වෙනවා කියන එක මම සරලව කිව්වට සෝවාන් වෙන්න පසුබිමක් සකස් කරන්න ඕන ප්‍රඥාව අවදි කර ගන්න ඕන නිකම් මේ මං කිව්ව පමණින් අපිටත් සෝවාන් වෙන්න බලන් ආපහු නැවත ඉපදින්න නැවත ඉපදින්නේ නැති බව ප්‍රඥාවෙන් දකින්න ඒ ප්‍රඥාව මතුවෙන්නේ කොයි වගේ පුජ්‍යලෙකටද ප්‍රඥාව මතුවෙනකොට හොරෙකුට තක්කඩියෙකුට කුහකෙකුට ඊර්ෂ්‍යා කරනකට පක්ෂයක් තියෙන කෙනෙකුට ජාති ભેදයක් කුල ભેදයක් තියෙනවා නම් නක්ෂාස්ත්‍ර මිත්‍යා මත දෙවියෝ ග්‍රහ තාරක මේ සියල්ලටම බය වෙලා ගුලි ගැහි ගැහි ඉන්න මිනිහෙකුට ඥානයක් පහළ වෙනවද නෑ ඒ නිසා කොහොමද සෝවාන් වෙන්නේ කියන එක තව ඉදිරියට කතා කරමු මම මේ මුලින්ම කියන්නේ ඉස්සෙල්ලා මෙහෙම දෙයක් තියෙන බව දැනගන්න මෙහෙම දෙයක් තියෙන බව දැනගෙන ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් බුදුහාමුදුරු අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරානේ මට කරුණා කළ කවුරු හරි විස්තර කරන්න කරපු දුෂ්කර ක්‍රියාව මං කියන්න මොකද්ද කරේ කියලා මං කියන්න කොහොමද බුදුනේ කියලා අපි මේ අපි ඒවා තමයි හදාරන්නේ අපි මේවා තමයි හදාරන්නේ මම අපි දැනටත් උදේ හවස අපි මේවා ක්‍රියාත්මක වෙමින් ප්‍රඥාව අවදි කරගනිමින් ඉන්නේ අවදි කරගනිමින් මේ කතා කරන්නේ හොඳයි අපි මේ ප්‍රවෘත්ති වෙලාවක් තිබෙන නිසා නමුත් අපිට සෝමරත් මහත්මයා හොරන්න ඉන්න අවස්ථාව ලබා දෙන්න ඕනේ ඔව් සෝමරත් මහත්මයා කතා කරන්න අපි වෛද්‍ය මණ්ඩල ඉදිරිපත් කරන ඔබේ ප්‍රශ්නේ ගැටළු කතා කරන්න මත ඔබ කියන කාරණාව පැහැදිලි වෙන්නේ නැහැ ඔබේ ගුවන් විදුලි යන්ත්‍රයේ හඬ හුඟක් වැඩි නිසා ඒක අඩු කරගත්තොත් ඔබ කියන දේ රටේම අය අහගෙන ඉන්නවා අද වැඩසටහන් තරමක් විශේෂ වැඩසටහනක් නිසා බොහෝ දෙනෙක් අහනවා ඒක නිසා ඔබ කියන කාරණාව ඔබේ ගුවන් විදුලි යන්ත්‍රයේ හඬ අඩු කරලා අපිට කිව්වනම් මම මේ තරමක් දුරට කතා කරමින් ඔබට ඒ කටයුත්ත කරලා ඉන්න ඉඩක් කඩක් සැලසෙන විදිහට එහෙම නොතින් මේ සොමරත් මහත්මයා ඔබ කියන කාරණාව අපිට මේ සාකච්ඡාවේ කොටසක් හැටියට ශක්තියක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් වේවි එහෙම හිතාගත්තට වරදක් නැහැ අපි නම් එහෙම හිතන්නේ නැහැ මොකද අපි දැන් නිවිලා ඉන්න නිසා
එහෙම යනවා කියලා හිතාගෙන තමයි ඔක්කොමලා තින්නේ. ඉතින් ඒකේ අවුලක් නැහැ. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. කවුරුත් හිතාගෙන ඉතින් අපිට හිතන දේවල් වළක්වන්න බෑනේ. ආත්මාසාව. ඔව් ආත්මාසාව නේද? ඒක තණ්හා ජායති සෝකෝ. ඒ නා සෝකෙන් ඉඳගෙන මේ ටික කරගන්න. අපි සෝකෙන් මිදලා කිසිම තණ්හාවක් නැතුව බොහොම නිවිසනසේ ජීවිතයක් ගත කරනවා. නැති සෝකෙන් ඉඳලත් මැරිලා යනවා, නිවිලත් මැරිලා යනවා. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවා. ඒකේ කිසි අවුලක් නැහැ. හැබැයි අප්‍රමාදව මේ ප්‍රඥාවෙන් මේ දේ දකින්නේ. එච්චරයි බුදුන් වහන්සේගේ දර්ශනය. හොඳයි, අපේ සාකච්ඡාව තවදුරටත් අපි ඉදිරියට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. 0923 2283 540 දුරකථනංකයේ විවෘතයි. අපි මේ මොහොතේ අපට ලැබුණ පැය ප්‍රවෘත්ති පිළිබඳව අපි අවධානය යොමු කරන්නයි දැන් සූදානම් වෙන්නේ පැය ප්‍රවෘත්ති. හොඳයි, අලිත් තවක් ඥාන උදපාදි වැඩසටහන අපි ආරම්භ කරන බලාපොරොත්තු වෙනවා. අද පුජි ශ්‍රීධම්ම ස්වාමීන් වහන්සේ වැඩම කරපු නැති නිසා තමයි අපේ වැඩසටහන අපි සූදානම් වන්නේ. වාසයේ ඉදිරි කාලෙදි වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා, වඩිනවා. එතෙක් අපි මේ වැඩසටහන ඥාන උදපාදි වැඩසටහනේ අද ලිපි වලට තමයි මේ පිළිතුරු ලබා දෙන සූදානම් වෙන්නේ. අපිට දුරකථන නැමතුමක් තියෙනවා සර්ණ මහත්මයා. අලුත් ඉඳලා කතා කරන්නේ කවුද? ඔබතුමාගේ නමත් කිව්වනම්. සිංහ. හ්ම්. ඔව්. කියන්. මේ කිව්වේ මෙහෙමයි. මේ සාකච්ඡාව වෙනවා කියලා. අද? ඔව් ඔව් ඔව්. මේ දැන් මේ අපේ මනුස්සාත්මය අපි ලැබලා තියෙනවානේ. මේ මනුස්සාත්මය. ඔව්. විශේෂයෙන්ම තෘෂ්ණාව නැතුණත් දැන් නිවන තියෙන්නේ. හ්ම්. අය ඒ නිසා අපි මේ කාන්තාව පක්ෂයයි පිරිස පක්ෂයයි වෙන් කරලා අවුරුදු 100ක් විතර ගියොත් එහෙනම් මේ මෙතුමාට බොහොම ගැඹුරු ප්‍රශ්නයක් නැතිනේ. පුළුවන් මේක කරන්න. ඉතින් බැරි දේවල් කතා කරලා වැඩක් නැහැ, අපි වෙන ප්‍රශ්නකට යමු. ඔව්, ඇත්තටම මම කල්පනා කළා මෙන්න මේ කාරණාවත් මේ බොහෝ දිනකු රැඳී සිටින තැන අසංකා ගල්ගුඩගේ මහත්මිය කියනවා මෙන්න මේ කාරණා. මේවත් අපිට ප්‍රතික්ෂේප කරන්න බෑ. කුඩා කල සිටම මා නැවත ඉපදීම තහවුරු කරන පොත්හා පත්‍ර කියෙව්වා. ඔබ නැවත භවයක් නැහැ කියා කියන දේ තේරුම් ගන්නට තවමත් මට හැකියාවක් නැහැ. පුජ්‍යලින් කීප දෙනෙක් ගැන සඳහන් කරනවා. තිස්ස ජයවර්ධන, වර්ජිනියා විශ්වවිද්‍යාලයේ මහාචාර්ය එන් ස්ටීවන් මහතාත් සහභාගී වූ යලි උපන් ජීවිත, කනිමහර සුමංගල හාමුදුරුව පරිවර්තනය කළ ජිනසර්මින ආරගේ නැවත ඉපදීම, සංසාර මන්දිර, බුද්ධංගල බික්කු ආනන්දගේ පරිවර්තනය, මෑත කාලයේදී පළමු පහළ වූ රහත් ternary සිල්මාත කායි ආනන්ද බෛත්‍රිය හාමුදුරුවන් ගැන ලියවි ඇති පොත්, මේ සියල්ලේම මේ නැවත ඉපදීම ගැන කියවෙනවා. මේ දැන් මේවායේ යම් යම් තාර්කික කාරණා එකතු කරලා තියෙනවා. දැන් අපි නැවත උපදින්නේ නැහැ කියූ පමණින් අප කොහොමද මේ තරම් විශාල මතවාදයන් ගොඩක් රඳවාගෙන සිටින මිනිස්සුන්ට මේක නැහැ කියන එක තහවුරු කරන්නේ? තහවුරු කරන්න හදනව නෙවෙයි මේ නවකතා ලියන අය ගැන නෙවෙයි, පඬිත අය ලියන පොත් ගැන නෙවෙයි මම මේ කතා කරන්නේ. බුදුන් වහන්සේගේ දේශනාව. අප්‍රමාදව මේ දැන් දකින්න ඕන මොකද්ද? බුදුන් වහන්සේ කොහේදී හරි කියලා දෙනවද කලබල වෙන්න එපා. උඹලා නැවත ඉපදෙනවා, සංසාරේ ගමන් කරනවා. ඒ ගමන් කරන කොහේදී හරි තැනකදී උඹලට නිවන් සැප ලැබෙයි කියලා තියෙනවද? මට ඒ කියපු තැනක් පෙන්නන්න කොහේ හරි, කවුරු හරි දොරකතන එකකින් හෝ කොහේ හරි කියන්නකෝ. ඇයි මේ අප්‍රමාදේන දකින්න කියන දේ? ඇයි මේ කල්දාන් මේ කම්මැලියන්ට හොඳ තෝතැන්නක්? නැවතීප දෙනවා කිව්වහම සුරසැප විඳින්ද ඒක දඩමීමා කරගෙන අපට දෙන්න මහත්ඵල මහානිසංස කිව්වහම හරි ලේසි. ඉඩකඩම පූජා කරලා තියෙන ටික පූජා කරලා සාදු කියලා මම මේකෙන් නිවෙනවා කියලා ප්‍රාර්ථනා කරගෙන හිටියයි. ඒක තමයි ලේසිම ක්‍රමේ. මම මේ දකින්න ප්‍රඥාව අවදි කරගන්න එක ටිකක් අමාරුයි. ඒක ටිකක් වෙහෙසෙන්න ඕන. ඒක ටිකක් බුද්ධි අවදි කරගන්න ඕන. බුද්ධි අවදි කරගන්න ඉස්සෙල්ලා මනුස්සකම ඇඟට ගන්න ඕන. මිත්‍යාවෙන් තොර වෙන්න ඕන. මම අවුරුදු 20ක් විතර කෑ ගැව්වා මිත්‍යාවෙන් තොර වෙන්න. ගස්කල් වඳින්න එපා කියලා ධම්මපදයේ බහුන්නේ සරණං යන්ති ගාථාව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ඒ කාලේ 38,000ක් වේදම් කරලා මම උදේ පාන්දර දැම්මා. මං හිතුවා මේ ගාථාව අහලා සේරම ගස්කල් වැඳිලා නවත්තයි කියලා. නැවතුවද කවුරුවත්? නැහැ. ඉතින් මේ වාගේ සමාජයකටනේ අපි මේ කතා කරන්නේ.
ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ පාඨයක් බහුන්නේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ක චේත්‍යානි මනුස්සා බය තජිතා. බයෙන් තැති අරගත්ත මිනිස්සු මේ ලෝකෙ පිරිලා. මේක කෝවිලක්. ගාමිණී අබේ මහත්තයා කියන හැටියට පිටරට මිනිස්සු දැක්කෝ මේක කෝවිලක්. මේකේ බෞද්ධ දර්ශනේ නෑ. බෞද්ධ දර්ශනේ වහලා තමන්ගේ සුඛ විවරණයට මිනිස්සු රවට්ටලා නැවත ඉපදීමේ පෙරේතකමට හරි ආසයි. මම මේ කියන එකට කිසිම කෙනෙක් කැමති නෑ. ඔව් දැන් මෙන්න මේ නාරම්මල කෝට්ටපිටියේ සමාධි ආර්ය නිකේතනයේ ශාස්ත්‍රවේදී රාජකීය පඬිත කෝට්ටපිටියේ පඤ්ඤාසිරි ස්වාමීන් වහන්සේ කියන කාරණාව මෙතනදී වැදගත්. ඔබතුමා ගැන සඳහන් කරන වෛද්‍යගොඩ කන්ද මැතිතුමනි, ඔබ ධර්මයේ වෙතට පැමිණ තිබේ. ඒ උවද වහාම ඔබ සිටින අධිගම තත්වයට ශ්‍රාවකයා හට පැමිණෙන්නේ ඇයි කීම ඵලදායි නැත. ශ්‍රාවක ජනතාව ක්‍රමානුකූලව ඔබ සිටින තත්වයට ගැනීමට උත්සාහ කිරීම උචිතය. ඒක තමයි මේ කියන්නේ. මම අවුරුදු 20ක් කිව්වා ගස්ගල් වඳින්න එපා කියලා. අතෑරියද? නැහැනේ. නැහැනේ. අවුරුදු දෙවියන් වඳින්න එපා. නක්ෂාසරේ පිළිගන්න එපා. කුල ભેදේ එපා. ජාති ભેදේ එපා. පක්ෂ ભેදේ එපා. කෝ මේව හලන්න නැතුව මේ ප්‍රඥාව පහළ වේද? බයිබලේ කියනවා නුඹ මා ගැන සෝපන්න මා සියල්ල නුඹට දෙනු ලබන්නේ. මා කවුද කියලා හොයන්න ඕන. මම කවුද? මේ පංචස්කන්ධේ කාගේද? මේ කුණු කය මගේද? අන්න මෙහෙම දැක්කහම තමයි ඉදිරියට ඥානය පහළ වෙන්නේ. මේ නිකම් මේ ඊර්ෂ්‍යා ක්‍රෝධ වෛරය කුහකකම් පිරිච්ච මේ කුණු ශරීරවලට කොහෙන්ද සෝවාන් ඵලය ලැබෙන්නේ? ඒ නිසා කෙනෙකුට අවශ්‍ය නම් සෝවාන් වෙන්න සබ්බ පාපස්සා කරණං මෙන්න බුද්ධ වචනේ මගේ නෙවෙයි සීලම බුදුවරුන්ගේ වචනේ. කවුද පිළිපැද්දේ? කවුරු හරි ඉදිරියට ඇවිල්ලා කියන්නේ මට රහසින්වත් පෞසිතීලක් එන්නේ නැහැ කියලා. අපි ඉන්නේ එතන. එතෙන්ද ඇවිල්ලා ඉන්නේ? එතන නැතුව නිකන් බොරුවට බණ අහලා බොරුවට මේ මුනිවරයන්ගෙන් බණ ඇහුවා, රාතන් වහන්සේලාගෙන් බණ ඇහුවා, ආවල් එක්කෙනාගෙන් බණ ඇහුවා, ආවල් තන බම් භාවනා කරා, ආවල් සූත්‍රයේ මේක තියෙනවා, ආවල් තේත මෙතන තියෙන මේ ඔක්කොම බොරුනේ. ආත්ම වංචාවනේ කරන්නේ. කවුරුවත් ඉන්නවද සියලු පෞසිතිලි ඉවත් කරගත්තේ? එහෙම කෙනෙක් නැතුව නිකන් බොරු බණ අහලා කවුරුවත් සෝවාන් වෙන්නේ නැහැ. ඉතින් බොරුව ආත්ම වංචාව කර කර බනහා ඉන්නව මිසක් කවුරුත් සෝවාන් වෙන්නේ නැහැ. ඒ නිසා මම කැමති, මම එදා ඉඳලම මේ මොලේ ඉඳන් සුද්ධ කරගෙන එනවා. කෝ පෞසිතිලි වලේ කරගත්ත කෙනා, කෝ නක්ෂාස්ත්‍ර වලින් මිදිච්ච කෙනා, කෝ රාහු කාලයට බය නැති කෙනා, කෝ පක්ෂ ભેදෙන් නිවිච්ච කෙනා, කෝ කුල ભેදෙන් නිවිච්ච කෙනා. පූජ්‍ය පක්ෂේ තාම කුල ભેදෙට සිවුර අඳින්නේ. ඉතින් මේගොල්ලෝ සෝවාන් වෙන්නේ. හොඳයි, මේ ප්‍රශ්නෙත් සමග අපි ශ්‍රියානි බොරලස්කෝ වින්ද කතා කරන ශ්‍රියානි මහත්මිය අයිබෝවන් කතා කරන්න. හොඳයි, කතා කරන්න. මට දැනගන්න ඕනේ මේ ගොඩකන්ද මැතිතුමාගෙන් මේ ඔබතුමා කියනවනේ නැවත ඉපදීමක් නැහැ කියලා. එතකොට දැන් අනිත් ප්‍රශ්නේ ඔබතුමා කියනවා මේ සෝවාන් වුණාම නැවත ඉපදීමක් නැහැ කියලා. ඒකෙන් ඔබතුමා අදහස් කරන්නේ දැන් අපි අහලා තියෙන විදිහට මාර්ගයේ යනවා කියලා කියන්නේ පටන් ගැනීමක් සහ අවසානයක් ඉස්සෙල්ලා කියනවා. හරිද? එතකොට මේ ඔබ ඔබතුමා කියන්නේ මෙතන සෝවාන් කියන එකෙන් අදහස් කරන්නේ අවසානය කියන එකද? එතන ඔබතුමා අදහස් කරන්නේ කියන්නේ අනික අපිට නැවත ඉපදීමක් නැහැ කියන තැන අපි හිටියොත් අපි පින් කරන දේවල් හරි අපි කරන හොඳ හරි මේ හැම දෙයක්ම හා අපි කරන නරක මේ දෙක දෙකට බෙදෙන්නේ කොහොමද? සාමාන්‍යයෙන් සමාජය තුල තියෙන මේ හැම දෙයක්ම අන්ත දෙකක ගිහිල්ලානේ උදුනන්ත දේශනා කරේ මැදට පැමිණුණාමනේ මේ මේකෙන් මිදෙනවා කියන එක, මේ සිත නිදහස් කරනවා කියන එක දේශනා කරේ, මේ විමුක්තිය හම්බ වෙනවා කියන එක. එතකොට කොහොමද මේ මේ හැම දෙයක්ම අපි තේරුන්නේ කොහොමද? ඔබතුමා කියන විදිහට සෝතාපන්න භාවය තුල මේක නැති වෙනවා කියන එක, සක්කාය දිට්ඨිය නැති වෙනවා කියන තැනට එන්න අපි මේ පියවර මේක පියවරවල් විදිහට යනවා නම් කොහොමද ඒක යන්නේ ඔබතුමා කියන විදිහට? හොඳ ප්‍රශ්නයක්. පින් කර කර නම් කවදාවත් යන්න ලැබෙන්නේ නැහැ. පින් කරලා තින්නෙතෙක් කිසි කෙනෙක් පින් කරලා භාවනා කරලා බණ අහලා නම් සෝවාන් දැකලා නැහැ. එහෙනම් මේ වෙනකොට ඉන්න ඕන. පව් කරලත් බෑ. පව් කරලත් බෑ. එතකොට එතුමිය අහන්නේ මේ අපි දැන් සෝවාන් වෙච්ච කෙනා නැවත ඉපදෙන්නේ නැහැ කියන තර්කයක් නේ නැහැ. එහෙම එකක් නෙවෙයි. අනිත් අයත් නැවත ඉපදෙන්නේ නැහැ. නැවත ඉපදෙන්න කෙනෙක් මෙතන ඉපදිලා නැහැ.
මං කියවනේ නිවන් දකින්නවත් මෙතන කෙනෙක් නැහැ මේ සෝවාන් ගැන කතා කරාට. මං සෝවාන් ගැන කතා කරන්න මේ සරල වෙතෙන්නවත් ආවට පස්සේ තේරෙයි මේ කවුද දැන් මේ මෙතුමගේ නම ශ්‍රියානි බොරලස්ගමෝ. ශ්‍රියානි බොරලස්ගමෝ දීපදුනේ. එපදුනා පංචස්කන්ධයක්. පස්සේ යාට ශ්‍රියානි බොරලස්ගමෝ කියලා දැම්මා. ඉතින් එතන ශ්‍රියානි බොරලස්ගමෝ ඉන්නවද? මේක තර්ක ඥාණයෙන් තේරුම් ගන්න. මේක තේරුම් ගන්න තුරු මේ මේ මේක මේ ශ්‍රියානි බොරලස්ගමෝ පින් කරාට ශ්‍රියානි බොරලස්ගමෝ මොකද්ද පින් කියලා මේ කරන්නේ? බුදුන් වහන්සේ කිව්වේ පුඤ්ඤ පාප පහිනස්ස. පින් කරන්නත් එපා. කාටද පින් කරන්නේ? මම කියලා කෙනෙක් නැත්තම් කාටද පින් කරන්නේ? දැන් ශ්‍රියානි බොරලස්ගමෝ ඉන්නවද ඉපදිලා? ඉපදුනේ වෙන පංචස්කන්ධයන්න. මොකටද එයාට නමක් ගාවගෙන ඒක ශ්‍රියානි බොරලස්ගමෝ කියාගෙන යන්නේ? මේක තේරුම් ගන්නකෝ. කවුද ඉපදුනේ? ඉපදුනේ නැතුව කවුද ගමන් කරන්නේ? මේ සෝබාධාමේ නිර්මාණ දැන් මලක් මේ පුප්පම් මිලායාති යතයි ධම්මේ කායෝ තතයාති විනාශභාවං. කවුද මේක කියන්නේ? උදේහවා කියනවා නේද? පුප්පම් මිලායාති මේ පිපුණ මල මේ පිපිච්ච මල දැන් ශ්‍රියානි බොරලස්ගම මේ පිපිලා දැන් මේ තිබිලා ඔබ කරන හොඳ නරක සුවඳ මෙහි හැමලා මේ රටට සේවයක් කරලා නිවේසනසී ඉඳලා පරවෙන්න. අය පරවෙච්ච මලක් නැවත ඉපදිනවද කවදාවත්? පරවෙච්ච මලක් නැවත ඉපදිනවා අහලා තියෙනවද? මල්ලිපි මල්ලි වෙනවා. මල්ලිපි වෙනවා. පුනර්භවයක් තියෙනවා. පුනර්භවයක් තියෙනවා. සත්වය උපදිනව මැරෙනවා. නමුත් මම ඉපදිලා මම මැරෙන්නේ නැහැ. මම ඉපදුනේත් නෑ මම මැරෙන්නෙත් නෑ. තව ගැඹුරට ගියාම උප්පත්ති මරණ ජයගත්තා කියලා කියනවනේ. මං ඒ ටික වෙනම කියලා දෙන්නම් පස්සේ. ඔක්කොටම ඉස්සරලා මේ ප්‍රශ්න අහන්න ඉස්සරලා කරුණා කරලා කවුරු හරි කියන්න මට මගේ සිත සහසින්වත් පෞසිතවිල්ලක් නෑ. සියලු පෞසිතවිලි වලින් මගේ සිත නිදහස් කරගෙනයි මම දැන් ඉන්නේ. මෙතනින් එහාට මම මොකද කරන්නේ කියලා අහන්න ප්‍රශ්නයක්. දැන් අපි මීළඟට අපිට අද කතා කරන්නේ මැණිකේ මහත්මිය මයින් ඔළුවේ සිට ආයුබෝවන් ඔබතුමියට. අපිට එතුමිය සමඟ විචි සම්බන්ධයේ හිතෙන්නේ පිය ජයතිස්ස මහතා අපට යොමු කර ඇති ලිපිය මේ වැඩසටහන් මාලාව පිළිබඳව. අපේ ගුවන් විදුලි ආයතනයට විශාල ප්‍රශංසාවක් කරනවා පිය ජයතිස්ස මහත්මා. අපි ඉතින් ඒවා ඉදිරිපත් කරන්නටත් මේ වැඩසටහන කිසියම් අවස්ථාවක් බවට පත් කරගන්නවා. ඒ අතරවාරේ මෙන්න මෙහෙම කියනවා. දැන් මේ සාමාන්‍යයෙන් උපදින කෙනෙක් උපදිද්දී ප්‍රභාෂවර මනසක් ඉපදෙනවා. ඊළඟට ඉගෙනීමෙන් දැනුම වැඩි වෙලා ලෝකේ පාර විඥානය ගොඩ නැගිලා මෙහෙම රැස් කිරීම වලට යනවා. බුද්ධ වචනය අනුව කටයුතු කරාම ආපහු මේක අත්තරින්න පටන් ගන්නවා. දැන් ඉස්සරලා ප්‍රභාෂවර මනස අර ලොකුවට විවෘත වෙමින් මේකට ලොකු ලොකු දේවල් එකතු කර ගන්නවා. මේකෙන් ගිහිල්ලා ආපහු බුද්ධ වචනය තේරුම් අරගෙන මේක අකුලාගෙන ශුන්‍යත්වයට පත් වෙනවා. අන්න එතෙන්දි නිවනට පත් වෙනවා කියලා බොහොම සටහනකුත් ඇඳලා තමයි කියන්නේ. මේකද ඔය කියන මාර්ගය? දැන් අපි නිවන් ගැන නෙවෙයි කතා කරන්නේ. ඔව්. මම කතා කරන්නේ දස සංයෝජන වලින් මූලික තුන. නිවනක් ගැන මම කවදාවත් කතා කරන්නේ නැහැ. මොකද දැක්කේ නැති නිවනක් ගැන කතා කරන්න බෑනේ. මම සෝවාන් ඵලය දැකලා ප්‍රඥාවෙන් සෝවාන් ඵලය දැකලා සබ්බ ලෝකාධිපති දෙනවටවත් මම කැමති නැහැ. ඒක ගාතාවක් තියෙනවා. ඒසුවේ මදිද මට? ඒසුවේ මදිද මට? කෝ එතනදී ඉන්න කෙනෙක් මේ නිවන් කතා කරන්නේ කවුද? කොහෙද මෙන්නේ? මං කියවනේ මොන්ටිසෝරි ගිහිල්ලා නැති කෙනෙකුට උපාධි පන්ති ගැන කතා කරලා වැඩක් නැහැ. එකවර උපාධි පහළ වෙන්නේ නැහැ. මේ නිසා නිවන් ගැන නෙමෙයි කතා කරන්නේ. සෝවාන් මාර්ගඵලවල පළවෙනි තත්ත්වය සෝවාන්. බුදු බෞද්ධ දර්ශනේ කාට හරි පළවෙනි පන්තියෙන් පාස් වෙන්න ඕන නම් සෝවාන් දැකලා ඉන්න ඕන. සෝවාන් දැක කෙනෙක් මට කතා කරන්න. ඒ කතා කරන්න ඉස්සෙල්ලා මට කතා කරන්න මේ සියලු පව් වලින් දුරු වෙච්ච කෙනෙක් හොඳ කුසලතා වර්ධනය කරගෙන රටට ජාතියට සේවයක් කරන කෙනෙක් කතා කරන්න. ඒ කතා කරලා ඉවර වෙලා තමයි සෝවාන් වෙන්න ඕන. නැතු මේ උපත්ති මේ ඉපදිච්චකමම සෝවාන් හම්බෙන්නේ නැහැ. අන්තික මෙතන කිව්වා ප්‍රභාසර සිතක්. ප්‍රභාසර මිදම් භික්ඛවේ චිත්තං ආගන්තුකෙහි උපකිලිස්සෙහි උපකිලිටස. අපි උපදිනෝ. අපි උපදුනා කියලා හිතන්නේ.
ඒ ඉපදිච්ච පංචස්කන්ධයට දෙමව්පියෝ දානවා, පුතේ නුඹ මෙන්න මේ කුලේ, මේ අඩු ජාති කුලවලින් උඹට ඒකක්වත් බොන්න එපා. අපි අම්මලා අපිට කිව්වා. එතකොට මට කරුණා කළා කියන්න, කුලේ කියලා එකක් දැන් තියෙනවද? සමහර සම්මතයේ සමහර නෑ. මං අහන්නේ මේකයි, මෙම කුලේ කියලා අපිට අල්ලන්න දෙයක්, දකින්න දෙයක්, අල්ලගන්න දෙයක් තියෙනද? ඔබ අපි තුන් දෙනා මෙතන මෙදිරි හතර දෙනා, මේ හතර දෙනා දන්නවද කොයි කුලේද කියලා? නෑ. ගමට ගියාම තියෙනවා. එතකොට අපි කිව්වොත් කුලයක් නෑ කිව්වට ගමේ මිනිස්සු විශ්වාස කරනවා? අන්න ඒ වාගේ තමයි නැවති ඉපදීමත්. මේක නිකන් සංකල්පනාවක් විතරයි. එහෙම දෙයක් නෑ. ආරූඪ කරගත් දෙයක්. ආරූඪ කරගත මිනිස්සු කියන ඉඳන් නැවති ඉපදිනවා. කවුරු හරි නැවති ඉපදිලා මේ හැවිල්ලා කියලා නෑ. ඔය පොඩි ළමයි කියනවා, මම ආවල් එක්කෙනාගේ ගෙදර හිටියේ, මෙහෙ හිටියේ. මහාචාර්ය කෙනෙක් මැරිලා නැවත ඉපදුනොත් එයා ඉගෙන ගන්න ඕනේ එතනින් එහාටනේ. මැදු ඉපදිලා ඇති වැඩක් නැහැ. මහාචාර්යවරයෙක් මැරිලා ඉපදුනාට පස්සේ එයා මේ ආයේ හෝඩියට යන්න ඕනේ නැහැ. එහෙම කවුරු හරි ඉන්නවද මෙතන? ඉතින් මහාචාර්යකමින් ඇති වැඩක් නැහැ. ඒකින්වත් තේරෙන්නේ නැද්ද මෙතන නැවත ඉපදෙන්නේ නැහැ කියලා? නැවත ඉපදෙන කෙනා පුඩි ළමං ආරිටිය, මේ අම්මගේ ගවුම, මේ කමිසෙ, මේ කලිසම අඳුනගත්ත, මේ මගේ ඉස්සර අම්මා. හැබැයි ඉගෙන ගන්න ආයේ හෝඩියට යන්න ඕන. ඒ ළමයි ඒ ලෙවල්වත් පාස් කරලානේ මැරෙන්න ඇත්තේ. ඉතින් එතනින් එහාට එපා ඉගෙන ගන්න. එහෙනම් මේ බොරු කතා, මේ ඒවා, මේ නැවත ඉපදීමේ පෙරේතකම තියෙන අයට පොහොර දාන්න හොඳ කතා. හොඳයි. අද අපේ ඥානගුදපාදි වැඩසටහනට තවත් අපේ මාත්මික ඉදිරිපත් වෙලා ඉන්නවා. තමගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න ඒ සඳහා පිළිතුරක් ලබා ගන්න අපේ වෛද්‍යතුමන්ගෙන් හම්වෙල්ලේ රුවන් මහත්මයා අයිබෝවන් කතා කරන්න. අයිබෝවන් අපි ඉස්සෙල්ලාම මේ ගොඩකන්ද මහත්මයා කරන සමාජ සේවය අගය කරනවා. ගොඩක් හොඳ මහත්මය කරන දේ. මට තියෙන ප්‍රශ්න තමයි මහත්මයා, දැන් පුනරුත්පත්තිය කියන එකක් ඇත්තටම නැහැ. මොකද මෙතන දැන් ඉපදිච්ච නැති කෙනෙක් ආයේ ඉපදින්නේ නැහැනේ. දැන් පුනර්භවය කියන සංකල්පය ඔබතුමා පිළිගන්නවද? ඉස්සෙල්ලා කිව්වේ තත්ත්ව උපදිනව නම් ඇරෙනවා, ඔය යනවා ගමනක්. මම උපදින්නේ නැහැ. මම නැවත ඉපදීමනේ, මේ බරක් කරගෙන ඉන්නේ. ඔව්. පුනර්භවෙන්නේ දැන් ඉපදිනව නැති වෙන එක මම නවත්තන්න හදනව නෙවෙයිනේ. ඔව්. සුබදහම මල් පිපෙනවා, සුවඳ හමනවා. මේක නවත්තන්න කවුරුත් දඟලන්නේ නැහැ. මම නිදහස් වෙන්න එපා. මේ පංචස්කන්ධයේ සුබදහමට අයිති බව ප්‍රඥා ඇසින් දැකපු කෙනා කිසිම සැකයක් නැතුව එයා සීලවත් කරන්නේ නැහැ. කිසිම බයකුත් නැහැ. පුනරුත්පත්තිය කියන එකක් නැහැ. පුනර්භවය කියන සංකල්පය තමයි අපි පිළිගන්නේ. මොකද දැන් දස සංයෝජන කියන එකක් දැන් කියවුණානේ. දැන් ඉතන දැන් පළවෙනි තුන තමයි සක්කාය දිට්ඨිය, විචිකිච්ඡා, සීලවත් සීලපත පරාමාසනේ. ඔව්. දැන් ඊළඟට දැන් තවත් ඉස්සරහට යනකොට තියෙනවා කාමරාග. නෑ, ඒ ඉස්සරහට යන එක කතා කරන්නේ නෑ මම. මට සෝවන් වෙච්ච පුද්ගලයෙක් පෙන්වන්නකෝ. මොකද මේ ඉස්සරහට යන්නේ? මේතන සෝහන්වත් නැතුව ඉස්සරහට යන්නේ කවුද? මේ නැවත ඉපදීමේ පෙරේතකමෙන් පෙළෙන මේ සමාජයට අඩුගානේ සෝහන්වත් වීමවත් ගැනනේ මේ කතා කරන්නේ. ඉතින් ඉස්සරහට යන්න ඕනේ නැ ඔබතුමා සෝවන් වෙලා දින්නේ. නෑ, නිකන් කාලේ නාසි කරන්න එපා. වැදගත් විදියට ප්‍රශ්නයක් අහන්න. ඔබතුමා සෝවන් වෙලා නම් එතනින් එහාට කතා කරමු. සුවන් වෙලාවක් නැතුව කියලා කියමුකෝ. හරි, සුවන් වෙලා ඉන්නේ. ඔව්. දැන් එතකොට දැන් කාමරාග කටික කියලා එකක් තියෙනවා. ඒක ඔබතුමාට දැනේ, මගෙන් අහන්න එපා. සුවන් වුණාට පස්සේ ඔබතුමා සෝවහන් නම් සුවන් වුණාට පස්සේ ඔබතුමාට දැනේ. මොකද සුවන් වෙච්ච කෙනෙක් ප්‍රඥාව අවදි වුණාට පස්සේ තව කෙනෙක් ළඟට යන්නේ නැහැ. ආයි තව ප්‍රශ්න අහන්නේ නැහැ. හරි, මම මේ කතා කරන්නේ පුනර්භවය ගැන. ඔව්. එතකොට පුනර්භවය ඇති ඒක නිසා තමයි දැන් පුනර්භවයක් පරවෙච්ච මලක් නැවත පිපෙනවද? එච්චරයි, වෙන කඩිය කතා කරන්න එපා. පරවෙච්ච මලක් නැවත පිපෙනවද? නෑ තමයි. ඒ වැඩි මේ මිනිසුන්ගේ මොළ කුරුවල් කරන්න එපා. අපි මේව කුරුවල් වෙච්ච මොළවල් චුට්ට චුට්ට මේ පහදගෙන යන්නේ. පුප්පන් මිලා යති යතයි ධම්මේ කායෝ තතයති විනාශ භාවන්.
ඔබතුමා සනාථ කරගන්නා දන්නේ නැවත ඉපදීමනේ. ඒක ඔබතුමා සනාථ කරගන්න. ඉපදීම නෙමෙයි මහත්තයා, පුනර්භවය කියන්නේ. පුනර්භවය තිබුණාවයි. ඉතයි ඔබතුමා කලබල වෙන්නේ. මේ උපදිනව මැරෙන එක නවත්තන්න දාන්නේ. මේ සමාජෙ මෙහෙම තිබුණාවයි. මේ තුලින් ඥානවන්ත විදිහට ජීවත් වෙන. මේ තුලින් ප්‍රඥාව අවදි කරගන්න. මේ තුලින් ඥානය අවදි කරගන්න. මේ තුලින් ආලෝක උදපාදී. මෙන්න මේ தත්ත්වෙට එන්නේ. ඒකයි ජීවිතේ. ඔබතුමත් එක්ක මං කියන එක ඔබතුමාට තේරුම් ගන්න බැරුව ඇති. මම මේ කතා කරන්නේ දස සංයෝජන වලින් ඉතිරි තුන ඉවත් කරගෙන. ඒකට පස්සේ කතා කරමු ඉදිරියට. ඉස්සෙල්ලා සුවන්. පුනර්භවයක් ගැන කතා කරලා වැඩක් නැහැ. තිබුණා හෝ නොතිබුණා තිබුණාමයිකෝ. මම පුනර්භවයක් ගැන දස සංයෝජන වල නැහනේ. ඉතින් නැතිව මොකටද කතා කරන්නේ? ඉතින් ඔයා තියෙනවා නම් ඔයා පහදලා දෙන්නකෝ. ඔයා බණ කියන්න, ඔයා දේශන පවත්වන්න. මම මේ කතා කරන්නේ පොදුවේ අඩු ගානේ සෝහන් වෙන්න. එතෙන් දෙන්න ඉස්සෙල්ලා. කතා කරන්නේ සෝහන් වෙලා. ඔව් සෝහන් වෙලා නම් ඔබතුමා මගෙත් එක කතා කරන්න එපා. සුමන සෝහන් වෙලා නින්නේ. ඉතින් අපි දෙන්නට කතා කරලා වැඩක් නැහැ නේ. ඔබතුමා හරි මැතිතුමා 3ක් 10න් 3ක් අඩු කරාම අනිත් 7වට මොකද? අනිත් ඒවා තාම මම දන්නේ නැතිව මම කතා කරන්නේ නැහනේ. ඔබතුමා දන්නව නම් පැහැදිලි කරන්න වෙන වෙලාවක. මම මේ කතා කරන්නේ සෝහන් වෙන්න අනිත් අයට. කරුණා කරලා ඒ අයට කතා කරන්න ඉඩ දෙන්න. කාලේ නාසි කරන්න එපා. මේ කාලේ සැහැන්න වටිනවා. හරි. හොඳයි. ඥානගුණපති වැඩසටහන ඊළඟ අදිරිය අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ ලිපි රාශියක් ඇවිල්ලා තියෙනවා. ඒවට පිළිතුරු දෙන්න වැඩසටහන අපි යොමු කරගත්තේ. ඒ අතර තමයි මේ විවිධ අදහස් අපිට ඉදිරිපත් කරන්නේ ඔබ සෝවන් වී සිටේද ඇයි කියන කාරණා මතු කරගෙන ඒ සඳහා පිළිතුරු ලබා දෙන අතරතුර තමයි මේ ලිපි වලට පිළිතුරු ලබා දෙන්නේ. අපේ ලිපි එවපු අයට අපි ස්තුතිවන්ත වෙනවා. අපි මේ වැඩසටහන තුළ ඔබ එකතු වෙලා ඉන්න අපිත් එක්ක රැඳී සිටින සියලු දෙනා වෙනුවෙන් දැන් අපි සූදානම් අපේ ස්වර්ණ මහත්මයා ඒ ලිපි ඉදිරිපත් කරන්න ගැටලු. දැන් අපිට මේ විද්‍යාව පිළිබඳ විශ්‍රාමික උපාධ්‍යාරි ගුරුවරයෙක් අපිට ලිපියක් යොමු කරනවා. කියනවා මේ එතුමා සඳහන් කරනවා මේ ශ්‍රී සමන්ත භද්‍ර ස්වාමීන් වහන්සේ ගැන සඳහන් කළා කියනවා. උන්වහන්සේ සමග විශ්වවිද්‍යාලයේ එකට සිටි ශිෂ්‍යෙක් කියලා සඳහන් කරනවා. මගේ අදහස අනුව එතුමා කියන්නේ ඔබතුමාගේ අදහස් වලට 99%ක් පමණ පැහැදිලි සිටිනවා කියලා තමයි මේ කුරුණෑගල ඉඳලා ජයසිංහ මහත්මයා සඳහන් කරන්නේ. එතකොට මේ යෝජනා කීපයක් එනවා මේ අන්තර්ජාලය හරහා මේවා එකතු කරන්න කියලා, මේවා අනිත් අයටත් ලබා ගන්නට කටයුතු කරන්නට කියලා. ඒ අතර වාරේ එතුමන් කියනවා මේ අදහස් දැක්වීම අතර මිනිසුන්ගේ සාමාන්‍යයෙන් පවතින අදහස් වල තිබෙන අඩුලුහුඬුකම් දුරු කරලීමට ඒක තේරුම් ගන්න පුළුවන් ආකාරයට මේ ඒ අයට තමන් ඉන්න තැනට එන්නට උදව් කරන්නට කියලා. ඉතින් ඒකනේ නම් මේ කරන්නේ. ඉතින් එදා ඉඳලම මෙහෙම කතා කරමුකද? අපි මේ සෝවහන් කතා කරන්නේ බුද්ධිමත් සමාජයකටනේ. ආරම්භක පියවරක් වශයෙන් අපි කුමක් කළ යුතුද? ඔව් එතෙන් දෙමුකෝ. ඔව් සෝවාන් වෙන්න ඉස්සරලා අපි කුමක් කළ යුතුද? සෝවාන් වෙන්න ඉස්සරලා ඔබ ඔබෙන් අහන්න ඔබ තුල තියෙනවනේ ප්‍රභාසර මිදම් භික්කවේ චිත්තං. ප්‍රභාසර සිතක් එක උපදිනවා. පොඩි ළමයෙක් ඉපදුනාට පස්සේ මම කිව්වේ අර ඒ ළමයා මොන ආගමේද කියලා දෙමව්පිය දානවා ලේබලයක්. එතකොට යා මොනවද? බුද්ධ ආගමේ. අපි මේ කියන එකක්වත් කතෝලික අයට හෝ මුස්ලිම් අයට තේරෙනවද? නෑ. තේරෙන්නේ නෑනේ. එතකොට ඒගොල්ලෝ මධ්‍යම ප්‍රතිපදාවේද යන්නේ? ඔව් නෑ. ඒගොල්ලෝ නිවන් හොයනවද? නෑ. ඒගොල්ලෝ මිනිසු නෙවෙයිද? එහෙම ගැටලුවකුත් නෑ. නෑ. ඉතින් අපිටනේ මේ ඔක්කොම. එතකොට ඒගොල්ලෝ පින් කරනවද? පින් කරලා අනිත් අයට ගාථා කියලා දෙනවද? නෑ. ඉතින් ඒගොල්ලෝ මේ ජීවත් වෙන්නේ නැද්ද? තමාර අපි සිංහල බෞද්ධයන්ට වැඩිය සැප විඳින අන්‍ය ජාතිකයෝ. ඒගොල්ලෝ පින් කරලාද? නෑ. එතකොට ඊළඟට අපිට තියෙනවා, අපිට කියනවා මෙන්න ඔබ මේ කුලේ. සමහරු පහත් කුලයක් ඇඟට දාගෙන ඒගොල්ලෝ ඒ විදිහටම ජීවිතේ රඟපානවා.
දැන් දළදා මාලිගාවේ බෙර ගහන අය කමිස නැතුව තාමත් බෙර ගහනවා. ඒගොල්ලෝ ඒක ඇඟට අරගෙන කවුරුත්තත් එනවද මේ නෑ මම ඒක නෙමෙයි මම වෙනම එනවද නෑ කවුද එහෙම බාර ගන්න කිව්වේ මේ නැති කුලයක් නැති දේවල් මේ බදාගෙන ඉන්නේ. හේමන්ත නෙවෙයිද? කුලයක් තියෙන මිනිස්සයා මොනතරම් උද්දච්චද? උද්දච්ච මිනිහෙකුට සෝවාන් හම්බ වෙයිද? ඉතින් මේවා නිසල් අරන්දා ගන්න ඕන. දැන් අපි ළඟ කුල ભેදේ නැහැ, ಜಾති ભેදේ නැහැ, පක්ෂ ભેදේ නැහැ. තමුණා තියෙන්නේ ආගම් ભેද. ආගම් ભેද නැහැ. නක්ෂාස්තරේ කොහෙත්ම නැහැ. රාහු නැහැ. දුප්පත් පොසත් දුප්පත් පොස ભેදයක් නැහැ. මේ මොකුත් නැහනේ. මේ බොහොම සුන්දර විදිහට ජීවත් වෙනවනේ. ඉතින් මෙහෙම ආයෙ සෝවාන් වෙන්නේ. මෙන්න මේ ටික කරගෙන ඉන්න ඉස්සෙල්ලා. ඔබ ඔබේ හදවත පිරිසිදු කරගන්න. බයිබලයේ කියනවා නුඹගේ సంతානය පිරිසිදු කරපන්න මට ඇවිල්ලා වැඩවසන්න. එතකොට එයා ඉන්නේ දෙවියන් වහන්සේත් එක්ක. సంతානේ සාතං සාතං කියන්නේ යක්ෂ සිතුවිල්ලක් එකක් තිබුණොත් දෙවියන් වහන්සේට එන්න පුළුවන්ද? මොකද දෙවියන් වහන්සේට సంతානේ යකෙකුයි දෙවියන් වහන්සේයි එක ගෙදර ඉන්න බෑනේ. ඒ නිසා තමයි කිව්වේ බුදුන් වහන්සේලා සියලුම බුදවරු බුද්ධිමත් අය. ජේසුස් වහන්සේ තේම කෙනෙක්. සබ්බ පාපස්සා කරන සියලුම පෞසිතවිලි ඉවත් කරගෙන ඉන්න ඕන. ඇයි? පෞසිතවිල්ලකුයි හොඳ සිතවිලි ගණනාවකුයි පෞසිතවිල්ලකුයි එකට තියාගෙන ඉන්න බෑ. ඒක බොරුව. එහෙම කෙනෙකුට ඥානය පහළ වෙන්නේ නෑ. එහෙම අය කොච්චර බණ ඇහුවත් වැඩක් නෑ. ඒ නිසා සබ්බ පාපස්සා කරන. එතකොට මොනවද මේ සබ්බ පාපස්ස? පෞසිතවිලි, කුල ભેදේ, ಜಾති ભેදේ, ආගම් ભેදේ, මෙන්න මේවයි පව්. එහෙම නැතිව පන්සල ගිහලා මල් පූජා කරලා මේ ඉඩකඩම් පූජා කරාට පින් කියලා හිතුවට වැඩක් නැහැ. එයා තුල පක්ෂ ભેද, කුල ભેද, ಜಾති ભેද, ආගම් ભેද, ඊර්ෂ්‍යාව, කෝකකම තියෙනවා නම් එයා මොනවා පූජා කරත් එයාට මහත්ඵල ලැබෙන්නේ නැහැ. සෝවාන් ගැන කතා කිරීමේදී මේ සෝවාන් කියන වචනේ ඇයි මෙතරම් ශ්‍රේෂ්ඨ වචනයක් මේ මිනිස්සු අගය කරන්නේ නැත්තේ? ඇයි කියා දෙන්නේ නැත්තේ දේශකයෝ? ඔබතුමා කියන විදිහට ඇයි? කවුද සෝවාන් වෙලා ඉන්නේ? කවුද සෝවේ විඳින්නේ? ඒ මග පෙන්වන්නෙත් නැත්තේ. කෝ මග පෙන්වන්න ඉසල ඉතින් දැනගෙන ඉන්න එපයි. දෙක විඳින්න එපයි. ඒක විඳින්න චරිතන් තර්ක ඥානෙ මේ ප්‍රඥාව අවදි වෙච්ච කෙනෙක් ප්‍රඥාව අවදි වෙච්ච කිසිම කෙනෙක් නවත ඉපදීමක් ගැන කතා කරන්නේ නැහැ. ඔබ තුමා කියන එක ස්වාමීන් වහන්සේලට මේක අවබෝධ වෙලා නැද්ද? අවබෝධ වුණාද නැද්ද මම දන්නේ නැහැ. මම කියන එක අවබෝධ වෙච්ච කෙනෙක් මේ පංචස්කන්ධය නැවත සංසාරයේ ගමන් කරනවා කියලා කියන්නේ නැහැ. එහෙම කෙනෙකුට යන්තම්වත් අවබෝධ වෙලා නැහැ. ඇයි? මම කියලා සත්‍ය පුද්ගලෙක් මෙතන නැහැ. මේ පංචස්කන්ධය සබදාමේ නිර්මාණයක්. මේ නිර්මාණය අයිති කරගන්න එපා. නමක් දාගෙන අයිති කරගන්න එපා නිදහස් වෙන්න. දැන් මෙන්න මේ කාරණාවත් බලන්න. ඔය කියන කාරණාවටම ගොඩකන්ද මැතුනේ මේකත් සම්බන්ධයි. අපි අසන්නෙක් සඳහන් කරන්නේ අපිට වැටහෙන පරිදි නම් පංචස්කන්ධයක් ඉපදුණු පසුව එම පංචස්කන්ධය තුළට පිටස්තර පුජ්‍යලයක ප්‍රශ්න ඇති කරන්නේ නැහැ. ප්‍රශ්න ඇති කරන්නේ පංචස්කන්ධය තුළ ඇති කරන ස්වයං ක්‍රියාකාරීත්වයමයි කියලා මේ අපිට යෝජනා කරනවා. මේක හරියද? ස්වං ක්‍රියාකාරීත්වයේ ප්‍රශ්න ඇති කරගන්නේ අපි. ඔව්. ප්‍රශ්න ඇති කරගන්නේ ආගන්තුකේ උපකිලිටේ උපකිලිටස්ස. උපකිලිටි ටික දාගෙන අපි ඒවා අපේ කියලා හිතාගෙන වදාගෙන හැමදාම දුක් විඳිනවා. දැන් කුල ભેදයක් තියෙන මිනිස්සෙක් මිනිස්සෙද්ද? ඔව්. නැහෙනි. අඩු ජාතිකාරයකම බංකුවක් දීලා පොල් කටුවකට වතු ටිකක් දෙනවා නම් මිනිස්සෙද්ද? එහෙම මිනිස්සෙක් සෝවාන් වෙයිද? මේ මිනිස්සකමක් තියනවාද? ඔක්කොටම ඉස්සලා කරුණා කරලා මනුස්සකම ඇති කරගන්න. සැබෑ මනුස්සයෙක් වෙන්න. ඇතුළාන්තයේ ගැටුම් නැති පිරිසිදු. නිල් පාට කොළ පාට තියෙන මනුස්සයෙක් සෝවාන් වෙයිද? කුල ભેදයේ පපු ඇතුළේ තියෙන මනුස්සයෙක් සෝවාන් වෙයිද? සියම් නිකාය, අමරපුර නිකාය, අස්කිරි නිකාය මේ නිකායවල තියාගෙන බණ කිව්ව හැකිද? මම එහෙමම දන්නේ. මතක තරහ වෙන්න මේ උරණ වෙන්න කතාවක් නෙවෙයි මම මේ කියන්නේ. යම් කිසි පූජක පසෙක නිකායකට අයත් නම් බුදුබණ කිව හැකිද? බුදුබණ කිව්වේ බුදුහාමුදුරුවෝ කුලය දරන වසලේ කියලා. ඉතින් බණ කිව හැකිද? ඉතින් මේව පිළිසිදු වෙලා ඉන්න එපැයි. මේ නිකාම් බොරුවට බණ අහනවා. බණ අහනවා අපිත් ඉතින් බලාගෙන ඉන්නවා. බණ කියන්නේ ඕන තරම් අපිත් නිදාස දීලා තියෙනවා මේ මයික්‍රොෆෝනේ. නිවිච්ච කෙනා කෝ? බණ කිව්වට වැඩක් නැහැ. ඕ නිවන් දැකපු කෙනා.
ඔක්කෝ සීඩ අහලා මේ දේශන අහලා මේ අපි දැන් අවුරුදු තුනක් දැන් ඉඩ දීලා තියෙනවා. කෝ නිවිච්ච කෙන. ඇයි හැමදාම ඇවිල්ලා කියන්නේ සංසාරයෙන් එතර වෙන්න නිවන් දකින්න මේ අපිට දෙන්න මහත්ඵල මහානිසංස නැමති ඉපදිනවා, පව් කරොත් අපාය යනවා, පින් කරොත් දිව්‍ය ලෝකේ යනවා. ඉතින් ඌවන්නේ කතා කරන්නේ. රස උත්තරේ මෙහෙම තිබුණා. තෝතිය බමුණගේ බල්ලෙක් වෙලා ඉපදුණ පියා. ඊට පස්සේ පුතාට මොකක්ද කියන්නේ? ඔබ මේවා දන් දීපන්. තාත්තා වගේ ලෝභ වෙන්න එපා. දන් දීපන්. දන් දුන්නාම මොකද? එයා දිව්‍ය ලෝකේ ගියා. ඕකනේ කියන්නේ. දෙන්න කියලානේ කියන්නේ. නෑ යසෝවහන් වුණාද? යසෝවහන් වුණාද? නෑ. හැම ජාතක කතාවම කියන්නේ අපිට දෙන්න. පින් කරන්න. මේවා තියාගෙන ඉන්න එපා. දෙන්න දිව්‍ය ලෝකේ යන්න. හැබැයි සෝවහන් වෙච්ච කෙනෙක් නෑ. හැබැයි සෝවහන් උනේ බුදුන් වහන්සේගෙන් බණාලා සුනිත සෝපාකල විතරයි. හාමුදුරුවන්ගේ බණ අහලා කවුරු හරි සෝවන් වුණාද? නෑ. ඇයි? හැම වෙලෙම කියන්නේ අපිට දෙන්න. අපායක් තියෙනවා. දෙන්න පව් කරන්න එපා. දුන්නොත් තමයි මහත්ඵල මානසත්. ඉතින් මෙහෙම සමාජයක් කවද්ද නිවෙන්නේ? මේ සමාජෙ පින් කරනවා කියන්නේ තවත් පෙරේතකමක් නේ. පින් කරනවා කියන්නේ තවත් ඇලෙනවා. භවයට ඇලෙනවා. පින් කියන්නේ ඇලීම. පිනෙන් නිදහස් වීම. නිවීම. පින හෝ පවෙන් නිදහස් වීම තමයි නිවීම. ඒ නිසා කෙනෙකුට නිවෙන්න ඕන නම් පින් පව් දෙකෙන්ම නිදහස් වෙන්න. අන්න නිවීම. හොඳයි. සර්ණවත් අපි ගම්පහ පැත්තෙන් කෙනෙක් කතා කරන අපේ ජනගතපති බලසටහන හැමදාමත් අහන කෙනෙක් වෙන්න ඕනේ. අපි නදීට කතා කරන මේ වෙලාවේ අපිට එක ඔබට එකතු වෙන්න පුළුවන්. දැන් දුරකතන හැමතුම ලබා දීලා තියෙනවා. නදී. හලෝ. කතා කරන්න ඕ. අයිබෝවන්. අයිබෝවන් කතා කරන්න. අයිබෝවන්. ඉදිරිපත් කරන්න. කතා කරන්න ඕන. හරි. දැන් ඔබතුමා සම්පූර්ණම කතා කරන්නේ බුද්ධාගමේ හරය විනාශ වෙලා. හරය විනාශ කරලා තමයි ඔබතුමා දැන් මෙච්චර වෙලා මම වෙනදා කරන ධර්ම දේශනාව අහන්නයි මම ආදමිතෙන්ට එකතු වෙලා හිටියේ. ඔබතුමා කතා කරන දේශනාව අපිට පිළිගන්න බෑ. වෙනදා අපි සිරිසමන්ත බද්ද ස්වාමීන් වහන්සේගේ දේශනාවට සහභාගී වෙලා හිත ක්‍රමෙන් හදාගෙන යන වැඩ පිළිවෙලකට අපි එකතු වෙලා හිටියා. ඇත්ත වශයෙන්ම ප්‍රතිඵල ලැබූ දහස් ගණනින් මේ රටේ ඉන්නවා. ඉතින් ඔය කියන தත්ත්වය ගැන අපිට කිසිසේත්ම පිළිගන්න බෑ. කරුණා කරලා අපිට ඒ කලින් ලැබුණ අවස්ථාව අපිට ආයෙත් ලැබලා දෙන්න කියලා තමයි මේ අවස්ථාවේ ඉල්ලා සිටින්නේ. කාරුණිකව මොකද බුද්ධාගමේ හරේ විනාශ කරලා ඔය විදිහට කතා කරන්න එපා කියන කාරුණික ඉල්ලීම තමයි මට කරන්න තියෙන්නේ. හොඳයි. ඔබතුමිය බුදුන් වහන්සේගේ දේශනාවක් අහලා තියෙනවද? සූත්‍රයක් කාලාම සූත්‍රය. මටත් කියන්න තියෙන්නේ එච්චරයි. ඔබතුමී මං කීවට පිළිගන්න එපා. අනේ අම්මේ පිළිගන්න එපා. ඕන මුනිවරේ කියන දේක් පිළිගන්න. හැබැයි අපි කොච්චර මුනිවරු මෙහෙට වැඩියත් බුදුන් වහන්සේ මෙහෙට වැඩියත් අපි නම් නිවිලා ඉන්නේ. පිළිගත්තා හෝ නැතුවා හෝ අපි මේ නිවිලානේ කතා කරන්නේ. අනිත් අය නිවිලාද නැද්ද කියලා මෙහෙට ආවහම අපිට තේරෙනවානේ. අපි සීඩි විකුණන්නෙත් නෑ, සල්ලි එකතු කරන්නෙත් නෑ, ආගිව් කරන්නෙත් නෑ, විතර්ක කරන්නෙත් නෑ, බයින්නෙත් නෑ, කාටවත් අපහාස කරන්නෙත් නෑ, ළඟට එන්න කියන්නෙත් නෑ, ගුරු මුස්ටිත් නෑ. එහෙම බන අහලා ඕන තරම් නිවෙන්න. හැබැයි මෙතෙක් නිවිච්ච කෙනෙක් නම් අපිට හම්බෙලා නෑ. අනේ සාදු කවුරු හරි නිවිලා නම් අහන්නත් සතුටක්. හොඳයි. කාලාම සූත්‍රය අනුව අපි හැම කෙනෙකුට අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක තේරුම් ගන්න පුළුවන්. බොහොම ස්තුතියි ඔබතුමීටත් අපිට සම්බන්ධ වුණාට. සර්ණමත පිළිග ගැටළු ප්‍රශ්නේ ලියන්න. ඔව්. අපිට ලැබී ඇති ලිපි සංඛ්‍යාව අති විශාලයි. දයානන්ද මහත්මයා ගලේ වෙල ඉඳලා අපිට කතා කරන්නේ. අයිබුවන් දයානන්ද මහත්මයා. ඇත්තටම බුද්ධාගම යොමු මගට ගෙවෙන්න ඕගොල්ලෝ බලන්නේ. අර මේ කවුද දෙවියෝ හාමුදුරුවන්ට ඒකට මේ බුද්ධාගම හරි ඒක විකෘති කරලා තියෙන්නේ අපේ මේ ආගමේ ඉන්න හාමුදුරුවරු සංගන්ධ ජීවත් වෙන්න. හරි මහත්තයා, මට එක පන්නයක් තියෙනවා. මට දැන් උද්ධහංකාරයේ මම අවුරුදු 5 ගණනක් වෙනවා. මොකක්ද කියන්නේ උපත්ති ඇත්තද නැද්දද? ඔබතුමා කිනේ පිළිගන්නත් උපදීනවාද නැහැ කියලා. පණුවේ කපපුවාම දීපාරක් පණුව කපන්න පණුව උපදීනවනේ මහත්තයා. ලැබවිතුමන් අහන්නේ උපත්ති ඇත්තද නැද්ද? ලංකාවේ ලෝකේ ඉපදිච්ච එක කෙනෙක් මට කියන්නේ ඉච්චරන් ආවේ.
හොඳ ප්‍රශ්නයක්. ගැඩවිලෙක් දෙකට කැපුවාම දෙන්නෙක් වෙනවා, දෙන්න දෙපැත්තට යනවා. දැන් ආත්ම දෙකක්ද නෑනේ. කෝකද කොයි කොයි එක්කෙනාද නැවත ඉපදෙන්නේ? දෙන්නම නැවත ඉපදෙනවාද? ඒ නිසා මේක මේ නැවත ඉපදෙන්න ඇයි පෙරේත මේ දැන් ලබාගත්ත මේ මොහොත නිවෙන්නේ නැතුව? ඇයි මේ කියන දේ තේරෙන්නේ නැද්ද? අප්‍රමාදව මේ දැන් නිවෙන්න. මේ බෞද්ධ දර්ශනේ බුදුහාමුදුරුවෝ කොයි හරි කිව්වද කලබල වෙන්න එපා, කලබල වෙන්න එපා, පින් කරන්න. කරලා ලබන ආත්මවල ගිහිලා කොහෙදි හරි මෛත්‍රී බුදුන් දැක නිවන් දකින්න. ඒකනේ දැන් සංකල්පනාව. හරි ලේසි. ඕන ජඩ වැඩක් කර කර ඔය ඉන්නවා. මේ අපි කියන්නේ කො සබ්බ පාපසා කරනම් මේ මේක නෙමෙයි බුදුබණ. වැඩි විස්තරයක් ඕනේ නැහැ. කවුරු හරි මම ආගිව් කරනවා, මගෙත් එක්ක ආගිව් නෙමෙයි. මම සියලුම පෞසිති වලින් නිමිච්ච කෙනෙක් කියලා එන්නකෝ. නැවතිපදීම තිබුණාවයි, තිබුණා හෝ නැතුවා හෝ කමක් නැහැනේ. තිබුණත් එකයි නැතත් එක අපි හොඳට හිටියාම හරිනේ. තිබුණත් එක නැත. නමුත් නැහැ කියලා දැනුණාම දැනෙන සුවය කතා කරන්නේ. පෙරේතකම අරන් දාපුවාම, තණ්හාව මිදුනහම, තණ්හා ජයති සෝකෝ, මේ තණ්හාව නිසා මොනතරම් දුකක් විඳිනවද? පින් කරන්න ගිහිල්ලා එක සිද්ධාත්තාන වඳිනවා, මහන්සි වෙනවා, නිදි මරනවා, මල් පහන් පූජා කරනවා, යන තැනකට කරගන්න පුදුම පුදුම මහන්සියක් වෙන. අපි යනවාද එහෙම? නැවත ඉපදීමේ ආසාව. මේක බයනේ. මේ බයත් එක්ක තැති අරගෙන කරන පූජාවල්. මේ තැතිගත් එකෙන් නිවෙනක මදිද? සෝවහන් ඕනත් නැහැ. මොකක්වත් ඕනේ නැහැ. මේ නිදහස මදිද? මේකනේ කතා කරන්නේ පුන පුන. කවුද ඉන්නේ මෙතන මේ ප්‍රශ්න අහපු කවුරු හරි මට කියන්න මගේ සිත තුළ රහසින්වත් පෞසිතවිල්ලක් නැහැ කියලා. කවුරු හරි මට කතා කරන්නකෝ. ඒක කරගෙන ඉන්නකෝ ඔකොටම ඉස්සලා. සෝවාන් වෙන්නත් එපා, මුනිවරුන්ගෙන් බණ අහන්නත් එපා, කාගෙන්වත් බණ අහන්න එපා. බුදුන් වහන්සේ එක ගාතාවක් කියලා තියෙනවා. කොයි බුදුහාමුදුරුවෝ ඉපදුනත් ওই ගාතාවමයි කියන්නේ. කාගෙන්වත් බණ අහනවා නම් ආත්ම වංචාවක් කරගන්නේ. ඇයි? බුදුන් වහන්සේ කියලා තියෙන එකට පැත්තක තියෙනවා. ඒක යතුරු දාලා අගුළු දාලා සබ්බ පාපසසා කරනම් කුසලස්ස උපසම්පත ගාතාව අගුළු දාලා පැත්තක තියලා බණ අහනවා. මොනවද බණ අහන්නේ? අපිට නිවෙන්න ඕන. අපිට නිවන් දකින්න ඕනලු කියන ඕගොල්ලන්ට නිවන් යන්න අපි දෙන්නක්. බුදුන් මේක පැත්තක තියෙනවා. කවුරු හරි මෙතන ඇවිල්ලා ආමුදුරණමක් කියනවාද සියලු පෞසිතීලි ඉවත් කරගන්න. ඊට පස්සේ මගෙන් බණ අහන්න එන්න. කියන්නේ? අපි කියන්නේ ඒකයි. මේක තමයි බුද්ධ දේශනාව. මේක නෑ කියනෝ නම් කවුරු හරි එන්න. හොඳයි. අපේ කාල වේලාවත් කිවි යනවා. නමුත් අපිට තවමත් අපිට මහත්මිය කියන නිමල් මහත්මයා රත්නපුර පැති කුරුවිට අපි ඔබතුමාට ආරාධනය කරන්නේ ඔබේ ගැටළු ඉදිරිපත් කරන වෛද්‍ය කොට කඳමැතිතුමාට යන උදපාති පරිසරහන වෙනුවෙන්. හලෝ. අයිබුවන්. හලෝ. අයිබුවන් කතා කරන්න. මේ වෛද්‍යකාරතුමාට මගේ ප්‍රශ්නය යොමු කරන්න අවශ්‍යයි. මේ එතුමා කියන්නේ නම් පිළිගන්නවා නේ එහෙම. මට ගැටලුවක් තියෙනවා. මේකයි. දැන් එතුමා කියන පරිදි සිද්ධ වෙනවා නම් මේ මනුස්සයා විතරක් ඇති ආරම්භ බලමු. මනුස්සයා මේ සබා ධර්මයාගේ නිර්මාණයක් නේ එතුමා කියන්නේ. මමත් ඒක පිළිගන්නවා. ඒ වුණාට මේ මිනිස්සු දුක්පත් පොහොසත් වෙන එක ඒ මිනිස්සුන්ගේ උත්සාහය මත මේ ඉදිරි වෙනවා කියලා කියන්න පුළුවන්. නමුත් මේ උත්පත්තියම විවිධාකාරයෙන් උපදින. ඒ කියන්නේ මන්ද බුද්ධිකයෝ, මොංගල් මිනිස්සු, අන්ධයෝ, කොරමැච්චි මිනිස්සු, විවිධාකාර මිනිස්සු. ඇයි එහෙම උපදින්නේ? ඒ එකම ප්‍රශ්නය. මේ නැවත බුදුදහමේ නම් කියවෙන්නේ පිනකව හේතු කොටගෙනයි පර්මාණුකූපයි එහෙම උපදින්නේ කියලා. එතකොට ලක්ෂණ වෙලා අවලක්ෂණ වෙලා අයි ප්‍රශ්නේ මේ මොකක්ද මේ එකක් තමතුුණාමට මේ සූත කියන කඩල මතක් කර කියන්න මේ ඔබතුමා අපට හොහන්න නම් උත්තර දෙන්න අහන්න. ඇතකට ලිපි එකත් එවලා තිබුණා. දැන් මේ ලිපි කරලා තිබුණා. දැන් විවිධ නානාත් කාය නානාත් සංඥා මේ ලෝකේ ලස්සන එහෙමනේ. මේ දෙවියන් වහන්සේ වැරදියට මවනවා නෙවෙයි. මේ මැවුම් කරු මේ සෝබාදාමර පුදුම ඥානයක් තියෙනවා. දැන් අපි හතර දෙනා හතර විදියක්.
මේක මේ පෙරපින් කරලා නෙවෙයි දැන් නිමල් ගුණසේකර මහත්තයාගේ පුතා ඒ හඬින්ම සින්දු කියනවා ඒක මේ ඒ පුතා පින් කරලාද නෑ ඒ ජාන වලින් එන විදිය ඕගොල්ලන්ගේ ජාන පරම්පරාව වෙනයි මගේ ජාන පරම්පරාව වෙනයි බුද්ධි මහත්තයාගේ ජාන පරම්පරාව වෙනයි එතකොට මන්ද බුද්ධික උපදින මේක තමයි සබාධම මේ මේ සබාධම නෙවෙයි නිකන් ගස්වල බැලුවත් සමහර පූ ගස් හැදෙනවා කේල් ගස්වල වඳ ගස් හැදෙනවා එතකොට ඉපදින්න නාමයා නැතිකරන්න නැත්තම් ගම්සා කරන්න අම්මා බෙහෙත් බිව්වහම එතකොට සංග විකල වෙලා ඉපදෙනවා ඒක ඉතින් මේ පින් කරපු නිසා නේ ඕන පින්වන්තයෙක් මෙහි ඇවිල්ලා අම්මා ගබ්සා බෙහෙතක් එහෙම බීලා අමාරුවෙන් හරි ඉපදුනොත් අංග බීකල වෙන්න පුළුවන් ඒ නිසා මේ සබාධමෙම නිර්මාණ තමයි හැබැයි වෙනස තියෙන්නේ මගේ ගතිගුණ මගේ අම්මගේ තාත්තගේ ශෛලවල පින්පව් නිසා නෙමෙයි පින්පව් නිසා නෙමෙයිනේ එතකොට මම පොහොසත් හෝ දුප්පත් කියනවනේ මේ 5000 කවල ගොඩක් තියෙන තැනක ඉපදීම පින්වන්තකමක් හෝ පව්වන්තකමක් නෙමෙයි මේ සල්ලියයි අපිටත් ඇදී දුක් විඳිනවා සල්ලිකාර පුතුන්ගේ සල්ලිකාර ගෙවල් වල පුතු හදාගන්න බැරුව දඟලන මත් කුඩු වලට විවිධ විවිධ අපචාර වලට ගොදුරු වෙලා ඉතින් ඒක පින්වන්තකමක් නෙවෙයි ඒ පෙර පින්පව් මේ පෙර පින්පව් අපිට දාලා තියෙන්නේ ව්‍යාපාරිකයෝ බුද්ධඝම විකුණගෙන කරන ව්‍යාපාරිකයෝ කතා කරන එකයි මම කතා කරන එකයි වෙනස් මට විකුණන්න දෙයක් නැහැ මම කියන්නේ කරුණා කරලා නැවත ඉපදෙන මේ තර්ක ඒවා මෙයා මුකුත් එපා තර්ක වශයෙන් සියලු පෞසිතුවිලි ඉවත් කරගන්න මේක තමයි ආරම්භය අපි පස්සේ කතා කරමු සෝහන් ගැන සෝහන් විතරක් නෙවෙයි මම ඉදිරියේදී කියන්නම් මෛත්‍රී බුදුන් දැක මේ මොහොතේ නිවන් දකින්න ඇති මෛත්‍රී බුදුන් දැක නිවන් දකින්න පුළුවන් ඒත් කොහොමද මේ කියන්නේ මේ පෞකාර චරිතවලට සියලුම දෙනා ඉන්නේ මොන හරි පාවක් ගැට ගාගෙන මට කියන්න පක්ෂයක් නැති කෙනෙක් මට කියන්න ඕකද මේ කුලයක් නැති කෙනෙක් ජාති ભેදයක් නැති කෙනෙක් අපි වඩපලින් සියලුම ජාතින් වැඩ කරනවා ඔව් ඒ මිනිස්සු කවුරුවත් ඒ මිනිස්සුන්ගේ කැමැත්ත නිසා ඒ මිනිස්සුන්ගේ ඕනෑකම නිසා ඔය කුලයකට හරි මේ ජාතියකට හරි අයිති වුණා නෙමෙයිනේ දැන් මේ අපි උපදිලා ඉන්න හතර දෙනාම මේ රටේ ඉපදිච්ච නිසා අපි සිංහලින් වෙච්ච නිසා සිංහල භාෂාව කතා කරන නිසා මේවා අපේ කැමැත්ත අනුව සිද්ධ වෙච්ච දේවල් නෙමෙයි මේ තමයි අපිට මුණ දෙන්න සිද්ධ වෙලා තියෙන යථාර්ථය දැන් ඔබ සිංහලද මම කතා කරන්නේ සිංහල දැන් මට වෙන භාෂාවල් බෑනේ හරි දැන් වෙන එක ඉඳගෙන හින්දි ඉගෙන ගත්තොත් ඔබ හින්දිද නෑ ඒක තමයි මේ භාෂාව නෙමෙයි මම මේ කතා කරන්න පොදුවේ පොදුවේ මේ බැඳීම් තියාගන්න එපා මම සිංහල බෞද්ධ එතකොට ඔබ හින්දි කතා කරලා හින්දි ඉගෙනගෙන හින්දි කතා කරොත් ඔබ හින්දි මේ Hindu ආගම එහෙම වෙන්නේ නැහැ මේක මේ භාෂාවක් කතා කරපු පමණින් මම සිංහල කරගන්න ඕනේ මම මිනිස්සෙක් මම දන්නේ එච්චරයි මම මිනිස්සෙක් දැන් මම මේ සම්මාන මාචාර්ය කාලෝපොන්සක මහතාත් එක්ක දර්ශනීය විද්‍යාව සජීවි වැඩසටහනකදී මගෙන් අහව ඔබතුමා මොනවාද මොකක් මම උසාවියකට ගියාම උපැන්න සාතිකේ බෞද්ධ කියලා ලියලා තියෙනවා නමුත් මම කිසිම තැනකට අයිති නැහැ මං නිදහස් පුද්ගලෙක් මං කොකටවත් අයිති නැහැ මලන්ට කොච්චර සුන්දරද කියලා දැන් මට ගැටුමක් තියෙනවා ක්‍රිස්තියානි අය ආවිල්ලා මේ පල්ලි හදනවා කියලා මං ගහගන්න යනවා ගැති වෙලා නැහැ නෑනේ මේවනේ ඇලින් මේවනේ ඇලි මේවනේ දෘෂ්ටි කොහමද ඔබතුමා මේක දුරු කරගත්තේ ජීවිතේ දුරු කරේ තියෙන නිෂ්ඵල දේවල්නේ මේ ගැටුම් ඇතුළත ගැටුම් ඉවත් කරගෙන ඉන්නකෝ බයිබලයේ කියන විදිහට මාගේ නුඹගේ సంతානය පිරිසුදු කරපන්න මට ඇවිල්ලා වැඩවසන්න දෙවි කෙනෙක් එතකොට ඔබගේ సంతානය ඔබගේ හදවත පෞසිතවිලි වලින් දුරු කරගන්න මෙන්න සියලු බුදුරුන්ගේ පළවෙනි ගාතාවේ පළවෙනි පදේ ඒක නොකර කවුරු හරි වෙන ප්‍රශ්න අහනවා නම් කවුරු හරි බණ අහනවා නම් ආත්ම වංචාවක්නේ කරගන්නේ ඉතින් බොරු කරන මේ සමාජෙට මොන ප්‍රශ්නද මම මේ කතා කරන්නේ නිර්මල බුදුදහම මෙන්න මේක කතා කරගෙන අද ඉඳලා මේ අසන්න සියලු දෙනාම තමන්ගේ හදවත පිරිසුදු කරගන්න දෙවි කෙනෙක් වෙන්න ඔක්කොටම ඉස්සෙල්ලා ඊට පස්සේ සෝවාන් ඵල ගැන දැනෙවි අපි දැන් කතා කරන්න යන්නේ හොරණ මුණසිංහ මහත්මයාත් එක්ක ආයුබෝවන් ඔබතුමාට
අයි බවන් වාසනාවනි මම ගත්තේ ගොඩාක් කලින්දලා මෙලා ඉන්නේ කිව්වා. ඔව් සෑහෙන වෙලාවක් රැඳී සිටින්නට සිද්ධ වුණා. කාරණයක් පැහැදිලි කරද්දී අපිට විනාඩියක් දෙකක් යනවා. ඔව් ඉතින් ඉදවත්ට ආශිර්වාදයක් කරන්න මම ගත්තේ ගොඩක් කලින්දලා මම ගීත් ගන්න බැලුවා. ඔබ එදමාත්මේ වැඩසටහන ඉතාම විශිෂ්ටයි. ඒ පැහැදිලි කිරීම නිර්මල බුද්ධ වචනේ තමයි කියන්නේ. ගොඩක් දෙනකොට මිත්‍යාවෙ කිල්ල ඉන්න නිසා මේක අවබෝධ වෙන්නේ අනුසෝතගාමි යන්නේ පරිසෝතගාමි ගමන්ට හැරෙන්න කැමති නැහැ ගොඩක් දෙනා. අපි යදමාත්මයට ආශිර්වාද කරන මේ වැඩසටහන දිගටම කරගෙන යන්න කියලා දිනවා. අපිට අවශ්‍යයි වැඩසටහන. අපේ බුද්ධ වචනේ පැහැදිලි කරගන්න. හැබැයි බුද්ධ අනුශාසන බොහොම ස්තුතියි. ඉදු පණිවිඩය. ඒක තමයි අවශ්‍ය අනුසෝතගාමි නෙවෙයි පරිසෝතගාමි ගමන යන්නට අපිට. හොඳයි අපි ඥාන උදපාදි වැඩසටහනට විවිධ අදහස් අපිට වෙනවා. ඒ සමහර අය මේ පිළිබඳව විරුද්ධ භාගුත් පළ කරනවා. සමහර අය මේක හරි කියලා කතා කරනවා. නිවිසනසන ජීවිතයක් ගත කරන්නට පළමුවෙන් ඔබ බෞද්ධයෙකු වේවා වෙනත් ආගම කෙනෙක් වේවා සිත සනසීමේ ජීවිතයක් ගත කරන්න බෞද්ධ දර්ශනය තුළ සෝවාන්මකට පළමුවෙන් ප්‍රවිෂ්ඨ වෙන්න කියන එකයි අපි ඔබට කියන්නේ. නිර්වාණය සොයන්නට පෙර කියන ඒ වචන සමුදායත් එක්කලා ඥාන උදපාදි වැඩසටහනේ තවත් අපිට කෙටි වෙලාවක් තිබෙන නිසා ලිපි කීපයක් තිබෙනවා අපිට අපේ අසන්න කීපලක් ඒවා මෙත පැල්මගින් මාස කීපයකට ඉස්සරත් තියෙනවා සතියකට ඉස්සරත් ඒවත් තියෙනවා ගොඩක් තියෙනවා පිළිපියක් තෝරගන්නවා මේ අවස්ථාවේදී ඒ ප්‍රශ්න ඉදිරිපත් කරන්න ලිපි හරහා. ඔව් ඇත්තටම දැන් අපිට කෙනෙක් මුණ ගැහෙන්නේ නැහැ සබ්බ පාප පහිනස්ස මට්ටමේ කියන්නේ සියලු පව් දුරු කරපු මේ සියල්ල තියෙන අය තමයි මේ සියලු අඩුපාඩුකම් තියෙන සමාජයත් එක්ක තමයි අපි මේ කරන්නේ. මේ තුල සෝවාන් වැනි මාර්ගයක් සොයා යන පිරිසක් ඉන්නවා. ඒ අතර වාරේ සාමාන්‍ය මට්ටමේ ඉඳගෙන මේ පින්කම් කර කර මේ මල් පහන් පුදමින් මේ සියල්ල ගාථා කියමින් උදේ හවස වන්දනාමාන කරමින් මහා නිවන් වගේ තැනකට නැත්තම් සෝවන් වගේ තැනකට යන්න බැරුව ඇති. මේ කරන කාර්යයන් 100%ක්ම නිෂ්ඵලයි කියලා අතහැරියොත් මොකද වෙන්නේ? දැන් මොකද්ද අතාරින්න කියන්නේ? දැන් සාමාන්‍ය සමාජයේ යහපත් කටයුතු කරගෙන යන්නේවා. ඒවත් කරගෙන යන ගමන්ම බැරිද මේ පව්කම්මත් අරගන්න? දැන් මම කාටවත් පොඩි ළමෙක් ළඟට ගිහිල්ලා ඒ ළමයා සෙල්ලම් බත් වෙලා සතුටු වෙනකොට මං ගිහිල්ලා ඒක එපා කියනවද? නෑනේ. මට ඒක අයිතියක් නෑනේ. මම මේ කතා කරන්නේ සෙල්ලම් බත් වෙන මේ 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 පොඩි මානසිකත්ව තියෙන අයට නෙවෙයි. යම් කිසි දෙයක් තේරු ගන්න පුළුවන් බුද්ධියක් තියෙන මහාචාර්යවරු ආචාර්යවරු ගුරුවරු විදුහල්පතිවරු පූජ්‍යපක්ෂ සියලු දෙනාම මේ වැඩසටහන අහනවා. අහන අයට මම මේ කියන්නේ ඕන කෙනෙකුට මම මේ ප්‍රසිද්ධියේ දැන් සජීවීව මේ කතා කරන්නේ. කවුද ඉන්නේ බුදුන් වහන්සේ සියලු බුදුමරුන්ගේ ගාථාව එකක් නම් තියෙන්නේ 84,000 ධර්මස්කන්ධ බොරුවටනේ බණ අහා යන්නේ. බොරුවටනේ මේ බණ අහන්නේ. ආත්ම වංචාවන්නේ කරගන්නේ. මොකද්ද මේ බණ අහන්නේ? මම කොච්චර බණ සුනිත සෝපාක කොච්චර බණ ඇහුවද? කොච්චර සීඩී තැටි ඇහුවද? කොච්චර භාවනා කරන්නේ? මේ බොරු කරන්න එපා. දැන් ගොඩකන්ද පැතුනේ මෙහෙමයි. දැන් අපි මේ පින්කම් කියලා යමකුත් කරන යම් නිවීමකුත් අපේක්ෂා කරන පිරිසකුත් කරන්න බෑ. දෙකක් වෙන්නේ නෑ ජීවිතේටවත්. ආත්ම 1500ක් හිටියත් බෞරුදු 1500ක් හිටියත් ගස් ගල් වැඳලා පුද පූජා කළා සෙල්ලම් බත් වියලා හැබැයි දෙයක් ලැබෙන්නේ නෑ. කුණ්‍ය පාප පහිනස් කොහොමද මේක කරන්නේ? කොහොමද ඔක කරන්නේ? නිකන් ඉන්නකො. මේ අපි ඉන්නේ. දැන් මම පව් කරනවද මම පින් කරනවද? ඉතින් නිකන් ඉන්නකො. කවුද කියවේ? මොකක්ද මේ නටන නෑ මේ අප මේ කරන හුඟා බොහෝ කටයුතු එක්කෝ පින් පැත්තට නැත්තම් පව් පැත්තට මොකද කරන්නේ? ඒ වගේ කවුද මේ කවුද පෙරේතකම පුරුදු කරේ? මොකටද පින්? මොකද්ද පින් කියන්නේ? දැන් මල්ටික පූජා කළාම පින්ද? මල්ටික පූජා කරනකොටම කියන ගාතාව මට කියන්නකො. ඉස්සෙල්ල කිව්වා. කිව්වනේ පුප්පම් මිලා යති යතය දම් මේ කායෝ තතය ඇති විනාශ බව. ඒක අවබෝධ කරගන්නයි මේ මල් පූජා කරන්නේ. ඒක අවබෝධ කරගත්ත එක්කේ නකෝ අදටත් නැහැ. ඒ ගාතාව වැඩන්නේ නැහැ. අපිට මේ අපේ උප්පත්තිය විසින් පුරුදු කරපු යම් යම් දේවල් තියෙනවා. එකක් තමයි භාෂාව. දැන් මේකේ ඒ භාෂාවෙන් අපි අපේ ගෙදර ඉන්න අම්මට කියන්නේ අම්මා කියලා තාත්තට කියන්නේ තාත්තා කියලා මෙන්න මේක මෙහෙම තමයි කියන්නේ කියලා අපිට පුරුදු කරලා තියෙනවා. මෙන්න මේක පින් මේක පව් කියලා කියන්නේ කියලා අපි බෞද්ධයෝ නිසා පුරුදු කරලා තියෙනවා. මේ සියල්ල අපිට අත ඇරගන්නට බැරි කම තියෙන මෙන්න මේකට මගක් අපිට කියන්න. පෙරේතකම. ඔව් අපි පෙරේතයිනේ. ඉතින් මේ පෙරේතකමට තමයි මේ කියලා දෙන්නේ.
ඇයි දෙයියනේ, මම මුලින් කිව්වා බහුන්වේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ක චේත්‍යානි මනුස්සා බය තජ්ජිතා. අදටත් ඒක කෙරෙන්නේ නැද්ද? ගස්කල් වඳින්න නැද්ද? ඉතින් බුදුහාමුදුරුවන්ගේ මේ ගාථාවට සලකන කිසියම් කෙනෙක් ඉන්නවද මේ මිහිපිට? ඉන්නවද? ඉන්නවනම් එන්න VIP එකට. මම ඉන්නවා. මම මගේ මුදල් වියදම් කළා දැන්ට අවුරුදු 15කට ඉස්සෙල්ලා උදේ පාන්දර මේ ගාථාව දැම්මා. මගේ පුද්ගලික සල්ලි. දුක් මහන්සි වෙලා විහාරයක් යහපත් කර්මන්ත මේ සම්මා කම්මන්තයක් කරලා මිනිසුන් සුවපත් කරලා ඉසේ රදයක් සුවපත් කරලා ඒක දුකසේ හම්බ කරපු ඒ සල්ලි වියදම් කරලා මං ගාථාව දැම්මා. මං දැනගත්තා මේකෙන් පස්සේ ගස් ගල්වන් දින්නේ නැහැ. ඇයි? මේක බුද්ධ වචනයයි. තාමත් ඒක කෙරෙන්නේ නැද්ද? තාමත් දසලක්ෂේ පිච්චමල් පූජා කෙරෙන්නේ නැද්ද? එතකොට මේ ගාථාව ගැන කොයි හාමුදුරුවෝද කියන්නේ? කොයි හාමුදුරුවෝද කතා කරේ? මේක ව්‍යාපාරයක් කරගෙන ඉන්න ව්‍යාපාරක හාමුදුරුවන්ගේ බණ අහලා කිසි කෙනෙක් නිවෙන්නේ නැහැ. සෝක්කුම ඉන්නේ බයෙන් තැති අරගෙන. මම අර අනිත් සියලු දෙනාම ඉන්නේ බයෙන් තැති අරගෙන. මම ඒක මේ ආගියු කරන්න කියනව නෙවෙයි. මට හම්බෙලා නැහැ නිවිච්ච කෙනෙක්. මේ බෞද්ධ දර්ශනයේ මේ අඩුගානේ මේ ගාථාව තේරුම් ගත්ත කෙනෙක් මට හම්බෙලා නැහැ. ඉතින් කොහෙද මුනිවරු මෙහෙ? මේ මුනිවරු ඉන්නවද? නිකන් මේ බොරුවට මේ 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 බොරු බොරු බණ අහන කවුරු හරි දහස ආසවල ඉතර බණ අහන්න යනවා නේද? අමූලික වංචාවනේ කරන්නේ. ආත්ම වංචාව කරන්නේ ඔය බණ අහන සේරම කරන්නේ ආත්ම වංචාව. ඔව්. බණ අහන්න තනින් තරේ කොහෙවත් යන්න ඕන නැන්නේ. මේක එක පදයක් මං කියන්නම්. සියලුම බුදුවරු කියපු බණපදේ මං දැන් කියන්නම්. සබ්බ පාපස්සා කරන සියලුම පෞසිතිවිලි වලින් නිදහස් වෙන්න. ඔන්න බුදුබණේ. ඔන්න බුදුබණ. මේක නොකර කවුරු හරි ගෙදරින් එළියට බණ අහන්න යනවා නම් කවුරු හරි රේඩියක දාලා බණ අහනවා නම් ආත්ම වංචාවක් නෙවෙයිද කරගන්නේ? සබපතේ ගාතේ තමා තමාගෙන් අහන්න ඕන මම මේ කරන්නේ ආත්ම වංචාවක්. ගොඩකන්ද මහත්තයා කිව්වා බුදුන් වහන්සේගේ දේශනාව සියලු බුදුවරුන්ගේ දේශනාව මෙච්චරයි. 84000ක් නෑ මෙතන. නිවන් දකින්න කවුරුත් උගන්වන්න ඕනේ නෑ. නිවන් දකින්න මාර්ග මෙහි නෑ. මේ මුනුවරට යන්න මාර්ග තියෙනවා අපේ වැඩපළ ඉස්සරහින්. හැබැයි නිවන් දකින්න මාර්ග මෙහි නෑ. කවුරුත් බණ කිව්වට මෙහි නිවන් දකින්න මාර්ග නෑ. එක මාර්ගයයි තියෙන්නේ. එක ගාථාවයි තියෙන්නේ. සියලුම 84000 ධර්මස්කන්ධේ මේ ගාථාව තුල තියෙනවා. ඔක්කොටම ඉස්සෙල්ලා බණ අහන්න ඉස්සෙල්ලා නිවන් මාර්ගයට යන්න ඉස්සෙල්ලා සබ්බ පාපස්සා කරන මෙන්න මේක කරගන්න අපි ඒක කරගෙන ඉන්නේ. හිරේණින්වත් රහසින්වත් පෞසිතවිල්ලක් එන්නේ නැහැ. ඇයි? නිෂ්පලයි. නිවිලා. ඒක අද ඔක්කොම තියනවා කියලා. නිවිලා. මේක නොකර කවුරු හරි ගෙයින් එළියට බයිනවා නම් පින් ක්‍රස් කරන්න කියලා ආත්ම වංචාවක් කරගන්න. හොඳයි. මම හිතන්නේ අපි අද මේ කතාබහට බොහෝ පිරිසක් එක් වෙන්නට පැමිණ සිටියා, එක් වෙන්නට උත්සාහ කළා. ඒ වගේම ඔබ එවු ලිපි ගොන්නෙන් ඉතා සුළු ප්‍රමාණයක් පමණක් අපට සාකච්ඡා කරන්නට ලැබුණා. අද වැඩසටහන නිමාවටපත් කරන්නටයි අප මේ දැන් සූදානම් වන්නේ. හොඳයි. ඥානං උතුපාදී වැඩසටහන අදත් නිමාවටපත් කරමින් අපි පූජ්‍යපාද අපේ ශ්‍රී සමන්ත භද්‍ර ස්වාමීන් වහන්සේ ලබන සතිය පහක් වෙනවා. අද උන්වහන්සේ වැඩම කරපු නැති නිසා තමයි අපි මේ කාල හෝරා පැය දෙකක් අපි අපතේ යන නොයවා මේ ඥාන උත්පාදේ වැඩසටහන් ලිපි වලට පිළිතුරු දෙන්න අපි සූදානම් කරගත්තේ. එදිනෙස අපිත් එක්ක සම්බන්ධ සිළු දිනාට අපි අපේ ප්‍රණාමය පිරිනමන අතර අදත් වැඩසටහන ඔබ වෙත ගෙනාවේ අපිට අදහස් ඉදිරිපත් කරපු නිදහස් චින්තනධාරී වෛද්‍ය ලේල්ලි කොටගන්න මැතිතුමා එතුමාට බොහොම ස්තුතියි. ඒ වගේම අදත් අපිත් එක්ක එකතු වෙච්ච ගායන අනුරුද්ධ තාක්ෂණ සම්බන්ධතාව අපි ලබා දුන්නා. ඒ වගේම දුමින්ද ලක්මාල් සමගින් මට ඔබට කතා කළ මා බුද්ධික ධර්මරත්න ඒ සමගින්ම වැඩසටහන මෙහි වූ ජේෂ්ඨ මාධ්‍යවේදී ස්වර්ණ ගුණවර්ධන ඔබට යහපතක්ම වේවා, ඥානය අවදි වේවා, දැනුම් පිළිරක් තුළින් ඔබේ ජීවිත ගත කරන්නට යහපත් වෙන්නට අපි ප්‍රාර්ථනා කරනවා. ඥානං උදපා.